dari Sayyidina Musa Al-Bukhariz. Kedua saya pihak terlebih dahulu sudah misalkan jawab kepada yang awak Islamah nanti kalau dia naik ambil masih masih berlawan senar seperti foto silat nimpan masih berang berarti kalau dia buat pada dia buat dia mahal sangat ini hasil dilasi mah tapi kalau dia main yang masih dalam proses lagi ada dahulu si ni dalam masyarakat jawab akhirnya dalam sebegini ni tapi mati kira saya mengulang tu setelah ini dan dalam sih pun dia nak mula mudi beda sama ahlan dulu ni dan mahu dengan kawas tahu udah kira aku tahu ini kawas tahu ni kepada bisa siapa me jadi dua kata ni kan aku perlu minjul pada kamu nak kau tidak mahu ni me mereka ada sih dah mahu aku dalam yang dah ini mengakhir ya udah ni dulu jika aku dengan di kawas tahu lagi ni negatif ni dah jika aku pernah ni mereka ada satu saya dah pikir dah dia ilang tu mata gitu ni kita dah agak lama samarai mereka sangat cawan orang tu mau liat orang dia liat ni kita dah ada sistem kita nak tiang dia mungkin mereka biar ni sekolah atau barang mereka kini orang orang itu awal ni tapi mereka ni pasti ada awal ni mereka ni dah mahu kerana ni dia kita mesti ni liat ni ni kau tu kader ni apa kau ni pengkrai kita kena dulu ni dia ni aku dah ada ni dia jalan dia suruh dia orang dia aku tetapi sudah tidak di dalam motor dasarnya dia, ini adalah dulu mana itu dalam dengan rokok, ini desa dalam sama dosi usuk ke desa nanti ini rokok dalam dengan rokok, nama desa nak rokok video ini orang rokok mereka dalam dengan rokok, hari ini saya ni kau perhati, awalnya ni siar siar mana, dalam apa pun keluarkan ni, keluarkan ni lihat ni, jodoh depa, lihat depa, hari itu begini ni. Ya, awalnya ni dia kalau kita harus pasti dia lah pasti balangan orang kita minta itu kalau pasti lah balangan ni pasti kira orang dan dalam ni kira orang awal tu orang orang dan awal tu kira lagi tu putih happy ya tu, ada kena mila tu orang tu pelari, kan? Kamu ini dalam langkah ni baru tu kira, kan? Jadi kita yang minyak, kira orang minyak lagi, ahan orang tu dalam ni awal tu dalam masroni itu mana si sahaja masroni halaman sioni. Yun semua sekali dalam hal dalam peribadah awak mai dalam yang aku boleh mula itu adalah yun semua sekali boleh dia nak mana sekali jadi yun semua sekali ni ani anicca dewa anicca ini pun dah tinggal pulang ni ini dia awal dukka dewa dukka ini pun dah tinggal pulang ni anak dewa anak tiri ini pun dah tinggal pulang ni ni yang mana binasa ini kira ini pun kira ini anicca kocar model dia ada tak ada dah ni lah tujuh tujuh dah kota ada na utar dengan dia lah kota ini ni ada Kode itu juga kisah pada akhirnya, nah, awal ini hitam dia, ini hitam dia na awal ini sama jawab tu dia ni dia nak, biasa, jika orang kata mereka tu cuma dia orang naik, awak naik ni kalau ada kata tu dia memang perlu nak kata dah kat tengah dia orang ini pada akhirnya, nah, dia orang pun kita ni siapa dalam kalau kata mana dia siapa dia orang, ni mata dah ada na bulu. Kisah muka saya tu ni, hari ni ikan sa, ni ikan yang disebut saudara ni tu orang ni. Kalau dia kalau dia pernah, tapi dia ada mak udah beliau ada dalam kampung tarawih sebab ni dia juga katakan dia kisah orang ni, dia mungkin kari udah pergi ikan sa. Hari ini orang orang macam itu kan, mereka mengalami dah kerja lu tahu, mereka pas mereka kerja lu, an, kerja lu, ini kita tu tanya minggu setelah kalau dia nak, itu tapi mereka lu ke anicca juga, anak tanya kita dah tanya kan, video video kerja kerja ni awal, kita tahu pelan pun mereka binya nama ayah, dan binya nama ayah mereka tu dia juga, kan, binya nama ayah, tabu bela nama ayah, tapi mulu lu ke yang mana, asal lu kan, bina kerana, ne, hari Jawab ni kan dalam tak kira ni kan nanti ni ni kan, ini kan nanti bila ni kan ramadhan masa ni bintaran, mai, tahap bila kan, maka malam lepas ni dia, dia pinjaman mereka abu bila mah, mai, ini naskah ramai kan, maka dalam loko jangan kan ni bijan kan ni bijan apa thamai, loko jangan kan ni bijim tu nak bijim apa thamai, ini bijim tu ni loko jangan kan ni, semua bila abu ni bijim ni,
මෙන්න මේ බුදුහාමුදුරු කියපු විඥානේ බාලයන් ලව මැනවයි කියන මායාවකි කියන දේ. ඒ කියන්නේ ඔයා හිතන්නේ ඔයා මේ බාහිර රූපෝල තියෙන මොනවා හරි දෙයක් දැනගත්තා කියලා. නමුත් බාහිර රූපේ තියෙන කිසිම දෙයක් දැනගත්තේ නැහැ. මගේ කැමැත්ත මොකක්ද ඒකට? මං ආසය ගන්නද? මං ආස නැති එකක්ද? මං ආසත් නැති යමුදින් නැති එහෙම මධ්‍යස්ථිකත් එක්ක තියෙන එක මට කර්ම විපාකේ. රටේ කර්ම තියෙනවානේ. හොඳ ඒවා කරලා නම් තියෙන්නේ සුව දිනවා. නරක ඒවා නම් දුක දිනවා. හොඳත් නැති නරකත් නැති වෙනවා. හොඳත් නැහැ නරකත් නැහැ. ආයෙදි මධ්‍යස්ථික තියෙනවා. ඒතකොට කර්ම විපාකෙන් ඒ සුවය දුක නුදුක් නුසුවය දන්වන දැනුම් දෙනවා. දැනගන්න. ඒ ටික වෙනවා මොකෙහි කොහොම කරත් ඒක වෙනවා. ඒක නවත්තන්න ක්‍රමයක් නැහැ. ඒක උනාට පස්සේ ඒවා මොකද කරන්නේ? පටිච්ච සමුප්පන්නව ඒක වැඩි කරගන්න. සුව දැනුම් සුව විදීමක් කරලා දුක දැනුම් දුක් විදීමක් කරලා නුදුක් නුසුව දැනුම් නුදුක් නුසුව විදීමක් කරලා දැනීම් විදීම් කරගන්න කරන අපි කරා. ඒ දැනීම් විදීම් බවට හරවන ක්‍රමවේදය තමයි පටිච්ච සමුප්පාදය කියලා කියන්නේ. රක්ෂාපාදය කියන්නේ නියාම ධර්මයක්, ධර්ම නියාමයක්, ධර්ම නියාමතාවයක්. ඒක වෙනස් කරන්න පුළුවන් ජනකෙක් මේ ලෝකේ ඇත්තේ නෑ. ඒ බුදුන් වහන්සේ පෙන්නලා දුන්නා. ඒක ඔහුගේ ආරම්භයේ මේ බුදුන් වහන්සේගේ ධර්මයේ මොනම කෙරෙකුටවත් වෙනස් කරන්න පුළුවන් එකක් මොන මායෙකට, දෙවියෙකුට, තත්ත්වයකට මොකදවත් වෙනස් කරන්න බැහැ. වෙනස් කරන්න බැරි ඇයි? ඒක එහෙම තමයි වෙන්නේ. නෑ නෑ, ඔබ කොහොමද මෙන්න මෙහෙමයි කියලා එහෙම කියන්න පුළුවන් කාටවත් නෑ. ආපත් කරන්න පුළුවන් කමක් නෑ. එතකොට අන්න ඒ වෙන නිසා අන්නේ නියමතාවයේ අනුව වැඩේ සිද්ධ වෙනවා. දැන් වෙලාවකින් අපි ඔහොම එකක් මුකුත් දන්නේ නැහැනේ. අපි හිතන්නේ අර බැලුම අහවල් රූපේ මට සුව දුන්නා, අර රූපේ මට දුක දුන්නා, අර අරදර මට ප්‍රශ්නයක් නැහැ කියලා තමයි අපි හිතාගෙන ඉන්නේ. ඒ කියන්නේ ලෝකේ ස්වභාවය අනිච්චයි. ඔයා හිතන දේ නෙමෙයි කොහොමද සිද්ධ වෙන්නේ. ඉතින් ඔයා විනාශ වෙනවා වෙන්නේ. හරි, අනිච්චයි කියන්නේ ඒකයි. ඔයා හිතන ඉතින් සරවල් දීලා පුළුවන්. ඉතින් පොඩි පොඩි දුක් වෙනවා. ඉතින් හොඳයි, ඒව නැහැ. ඒව මුකුත් නැහැ. වෙන්නේ විනාශයක්ම මොනවා වුණත් එන්නේ විනාශයක් තමයි. ඒක තමයි අනිච්ච කියලා කියන්නේ. වයිසලා තව සූත්‍රවල පෙන්නනවා. හරි. ඒකෝ අන්නේ අනිච්ච. ඉතින් ඒ අනිච්ච තත්ත්වයේ ඇතුළේ අර ඔයා විඥාන මායාවට අහු වෙලා ලෝකේ ඇසුරු කරන නිසා තමයි. දැන් ප්‍රශ්නයක් නෑ නැත්නම් දැන් හිතන්න වහකූපයක් තියෙනවා මේ සූත්‍රය. හරි. ඉතින් අපිට ප්‍රශ්නයක්ද? මේ සූත්‍රෙ තිබ්බ අපිට ඕනේ. ඉතින් ලෝකේ කොහොමද වහ තමයි. වැඩේ දී නිදි ඔයා බොනවනේ අරගෙන. බොන්නත් කියන ඉවරයිනේ. හරි. අර බොන වහ බොනවා වගේ තමයි. අර සුව දෙනවා, දුක දෙනවා, නුදුක් නුසුව දෙනවා. ඉතින් ඒ කොහොමද ලෝකේ හැටි? ඔයා වහපුනා වගේ ඔයා මොකෝ කරන්නේ? සුව දීපුවා අනේ අම්මෝ කියලා වැඩක් නැහැ, මාරයි කියලා සුවය දාගන්නවා, උපරිමේනම දාගන්න. ඉතින් ඔයාට ඕන දාන්න ඕන එක දාගන්නවා. දැන් දීව කැමති ගණන් වලට දාගන්න. හරි. ඊට පස්සේ දුක දීපු ගමන් ඒකත් දාගන්නවා ඉහට උඩින්. අනේ බලන්නකො ඉත දෙයක් කීක දාගන්න. ඊට පස්සේ අර නුදුක් නුසුව දුන්නා අම්මෝ කියලා වැඩක් නැහැ ඒ වගේ කියලා ඒකත් දාගන්න. මොකක්වත් නිකන් ඉන්නේ නැහැ. නිකන් ඉන්න බෑ අපි. හරි. ඒක අන්නේ තර බහදිවෝ ඒක. බහදිවෝ ඒක. හරි. ඒතකොට අන්න ඔබ තේරුම් ගන්න ඕනේ. දැන් මම කිව්වට හරියන්නේ නැහැ. රූපේ රූපෝ පිටපට හරියන්නේ. තව තේරුම් ගන්න මේ මෙන්න මෙහෙම මට මේක වෙන්නේ කියලා. එහෙම තේරුණාම තමයි ධර්ම අවබෝධය ලැබෝ කියලා කියන්නේ. හරි. ඒතකොට දැන් ඒක තමයි මායාව කියලා කිව්වේ. ඉතින් ඔයා හිතන්නේ මේක වෙන්නේ නැවත. හරි. හිතපු එක නෙමෙයි වෙන්නේ. හැබැයි වෙන්නේ ඔයාට ඕනේ. ඔයාමයි මේකේ මේ විනාශ කරගන්න මේ කල් අලුත් දෙයක් නා ඔයාව අපායට දාන්නේ නෑ. ඔයාමයි දාගන්න, ඔයාමයි මේ වැඩ ටික කරන්නේ. ඊට පස්සේ දැන් අර මේ ඔයාමයි වැඩ ටික කරන්නේ, ඔයාමයි කිව්වට ඇත්තටම මම එහෙම කියන්න වෙනවා නැත්නම් මම කියාගන්න කියන්නේ නැහැ. හැබැයි ඇත්තටම වැඩේ සිද්ධ වෙන්නේ පටිච්ච සමුප්පාදය. දැන් පටිච්ච සමුප්පාදය නිරුද්ධ කරගත්තා නම් වැඩේ වල ඒකෝට කෙලින්ම නිදහස් වෙනවා. දැන් ඔයා තමයි කරන්නේ. හැබැයි වැඩේ වෙන්නේ පටිච්ච සමුප්පාදනවනේ. ඒක නිසා පරිසම්පාණය විරුද්ධ කරගත්තාට ඔයාලට කිසි ප්‍රශ්නයක් නෑ. අර වහමුදලේ මේ සුළු දෙපඩ කවන්නේ නෑනේ. ප්‍රශ්නයක් නෑනේ. කිව්වේ නැත්නම් අවුල් අපිට වහමු ප්‍රශ්නයක් නෑ. වහමු වහ කියලා හැමතැනම ලෝකේ යන තැන දී වහ තමයි. බොන්නට ඉන්න ඉන්නේ. හරි. ඉතින් මේ ලෝකේ කොහොමවත් වහ ජීවත් ඉවරයි. ඉතින් බොන්නට නිකන් ඉන්න කියලා නෑ බුදුහාමර අපිට කියන්නේ. අර විඳින් තුන හදන්න නැතුව හිටියනම් ඔයාව ආයි මරන්න බෑ ආදරව. හරි. බලන්න බොරු කියන්නේ මොකද කල්පනා කරලා. ඔයා අර විඳින් තුන විඳින් නැත්නම් ඔයාව මැරිලි බොරු. මාරයා වරාය තර මරන්න බෑයි. දැන් ඔය දැන් ඉඳලා ඉන්නවනේ. ඔච්චර තමයි ඉතින් ආයි මරන්න ආයි කවදාවත් මරන්න බෑ. රහතන් වහන්සේ මැරුණාද? මරන්න බෑ රහතන් වහන්සේ. හරි. රහතන් වහන්සේ රහතන් පිරි නිවන් පාන. ඒ කියන්නේ විනිච්ච නිවරට පත් වෙනවා. ඒ ඉන්න මැරුන්නේ නැහැ. විනිච්ච නිවරට පත් වුණා. ආයි මැරිලි බොරු.
හැබැයි ඒ හිටපු සියලු රහතන් වහන්සේලා කාටවත් කවදාක මරණ හම්බෙන්නේ ඒ මරණය ජයගත්ත මාර රාජේ අපි මේ තමයි කරන්න හදන්නේ හරි එතකොට පළවෙනි එකම කිව්වා මේක මායාවක් මායාවක් ඉතින් බොරුවක් ඉතින් ඒක අපුරුක තිබ්බේ නැහැ දැන් යූරියාගේදී හොඳට ඔබ තේරෙන්න ඕනේ යූරියා වල මොනවක් තිබ්බේ නැහැ ඔයා මේ දැනේ ඔකම කරගත්තේ අන්න ඒක අනිච්චයි ඊට පස්සේ දැන් මේකේ මොනවකටත් ඇදලා දාන්න දුකටමනේ මොනවා කරත් ඔයා මොනවා කරත් ඔබ අමුසර මූල දේශ අපි ගොනු මූල මොන ඉතින් බොහොම උත්සාහය වීර්යය මොනේ අනිත් පැත්තට අලෝකයෙන් අදේශෙන් අමුර වැඩක් කරලා ගැලවෙන්නේ හරි සාමාන්‍යයෙන් වෙන දේ තමයි ලෝභ දේශ එතකොට දැන් දෙක ඉතින් වදක යා තමයි ගේනියන්නේම පල්ලයන් දඩමින් මත කියනවා හතර අපාය දානකොට හැම එකකින්ම අපාය යන්නේ නැහැ හරි හැබැයි හැම එකකින්ම ඔයාම එක දශමයක් හරි පල්ලයට දාන දැන් අපි කිව්වා දැන් ඔයාම හොඳට කියන කොහොම හරි වෙලාවට ඔයාට මේ හතර අපාය ගත වෙන තරම් ධර්මය අවබෝධ වෙලා හරි නැතුව හරි හතර අපාය ගත වෙන තරම් ලෝකයන් දෝෂය අමුමක් හැදුු නැහැ කියලා කියමු තුති දිවේ හැබැයි ඒ වුණාට ඔය දැන් ඉන්නවට වඩා අනිවාර්යම පල්ලයට දාන දැන් ඔය ඉන්නවනේ විදිය ඊට වඩා පහත් තැනකට තමයි වැටෙන්නේ මොකද පහතට වැටෙන වැඩ ඔයා කරලා තිබ්බොත් එහෙම හැබැයි උඩට යන වැඩ කරලා තිබ්බොත් පහතට දාන්නේ නැහැ හරි එතකොට අන්නේ මේ විදිහට මේක තේරෙන්න ගන්න හැබැයි හිටියෝ නම් පහතටම තමයි යන්නේ හැබැයි පොඩි chance එකක් තියෙනවා අනා chance එකක් තියෙනවා ඒ තමයි අර නියමොත්තර ගත්ත තර ප්‍රමාණය ඒගොල්ලෝ උඩ යනවා එහෙම පොඩි chance එකක් තියෙනවා අපි ගණන් හදලා බලුවා ලංකාවෙන් නම් ඒ කාටවත් ඒ chance එක හම්බ වෙන්නේ ඒලස්තරේ පොඩි එකයි ඉන්නේ පොඩි කීයක එකක් හිටියොත් තමයි chance එක ඉන්නේ. ඉතින් අපි නම් කියන එක නෑ හරි. ඔය කීනෙන් නැක් කියන දෙන්නුට හම්බුයි හරි. හරි එතකොට ඒ chance එක ගන්න එක කිසිම තේරුමක් ඇති වැඩක් නෙමෙයි. මොකද මේ පාරේ ඔය chance එක වැඩිලයි ඔය මිනිස්සු වෙලා දැන් ඔය මිනිස්සු උඩින් අවුරුදුල නෑනේ. අර chance එක වැඩිලා තියෙන්නේ. ඉතින් මේ chance එක වැඩිලා තින්නේ ඉතාමත්ම සීමිත මිනිසක. මේ ලෝකයේ අද මිනිස්සු වැටලා ඉන්න මිනිස්සු අතිශයින් වාසනාවන්තයි. උඹ වාසනාවක් තියෙන මිනිස්සෙක් වෙන්න එහෙම දේසින් හම්බ වෙන්නේ නෑ. ඒ වාසනාවෙ ඉන්න මිනිස්සයා වෙලා ඒ වාසනාවට පයින් ගලහම තමයි ඉන්නේ පැය 24. වාසනාවට පයින් ගන්න එක නෙවෙයි කරන්නේ. වාසනාවෙන් මිනිස්සකම ලැබුණා නම් මිනිස්සකමෙන් ගන්න දින රෝගිනේ තමයි මේකෙන් ගැලවෙන්න පාර හොයාගන්නේ. එතකොට ලෝකේ අනිත්‍යයි දුක්ඛයි හරයක් නැහැ කියන්නේ අනත්තයි කියන එක. ඉතින් මේ ලෝකේ අනිත්‍යයි දුක්ඛයි අනත්තයි කියන එක තමයි මේ තවත් විදිහට පෙන්නේ. හරි? දැන් තව ඉස්සරහ තව විදිහවල පෙන්නනවා. මොකද මේ ධර්මයේ හරය කියන්නේ අනිත්‍ය දුක්ඛ අනත්ත. අනිත්‍ය දුක්ඛ අනත්ත වල වචන වල තේරුම් තිබුණා ඔයා දැනගත්ත කියලා ඔයා නිවන් දකින්නේ නැහැ. ඔයාට ඇත්තම තේරෙන්න ඕනේ ලෝකේ අනිත්‍යයි. ලෝකේ දුක්ඛයි ලෝකේ අනත්තයි කියලා. ඒක තේරුම් ගැනීමක් නිසා වචනේ තේරුම දැන ගැනීම නෙමෙයි ඔයා මොන වචනේ දාන් හිටියත් කමන්නේ අනිත්‍ය කියලා දාන් හිටියත් කමන්නේ අනිත්‍ය කියලා දාන් හිටියත් දන්නේ මාටින් කියලා ඔකට දාන් හිටියත් අපිට කම ඕන එකක් දාගන්න මොකක් දාගත්තත් කමන්නේ හැබැයි බුදුහාමුදුරුව අදහස් කළ දේ වලට තේරලා කියනවා මොකද්ද බුදුහාමුදුරුව මේකෙන් අදහස් කරන්නේ බුදුහාමුදුරුව මොන වගේ දෙයක් ගැනද මේ අනිත්‍ය කියන වචනේ අපිට කියලා දෙන්න උත්සාහ කරේ කියන එක ඔයාලට තේරෙන්න ඕන හරි එතකොට අනිත්‍ය දුක්ඛ අනත්ත තමයි මේ පෙන්නගෙන යන්නේ එතකොට මේ අනිච්ච දුක්ඛ අනත්ත විතරක් නෙමෙයි බුදුහාමුදුරු තවත් මේ ලෝකේ හැටි වලට වචන ගොඩාක් කිව්වා. අනිච්චයි කිව්වා, සංකතයි කිව්වා, පටිච්චසම්පන්නයි කිව්වා, කය ධම්මයි කිව්වා, වය ධම්මයි කිව්වා, විරාග ධම්මයි කිව්වා, නිරෝධ ධම්මයි කිව්වා. දැන් ඔය වේදනා තුනටම ඕක කියලා දිනවා. උන්වහන්සේ දේශනා කරලා දිනු ශ්‍රී මුක දේශනා ගොඩාක් තියෙනවා. ලෝකේ අනිච්චයි, සංකතයි, පටිච්චසම්පන්නයි, කය ධම්මයි, වය ධම්මයි, විරාග ධම්මයි, නිරෝධ ධම්මයි කියලා. මේ තුනම කියලා තින්නේ සැප විඳීමට, දුක් විඳීමටයි නොදු නොසුව විදීමන. ඉතින් දැන් ඔය විදීම තුන විදින විදින ලෝකෙටයි වෙන මොකක්වත් කරන්නේ නැහැ. හරි ඔය තුන තමයි කියන්නේ. එතකොට ඔය අනිච්ච සංකත පටිච්චසම්පන්න කියලා කියන්නේ මේ ලෝකේ ස්වභාවය. ඉතින් ඔයාලට ඔක වෙනස් කරන්න හම්බ වෙන්නේ ඔයාලු මොන සත්තරේවත් බෑ. හරි ඕක වෙනස් කරන්න බෑ. අනිච්චම තමයි සංකතම තමයි පටිච්චසම්පන්නම තමයි වෙනස් කරන්න බෑ. දැන් ඒක නිසා අපිව මාර විනාශයකට යනවා. හැබැයි දැන් මේව නිසා අපිට වාසිත් තියෙනවා. දැන් පටිච්චසම්පච්ච වෙන්නේ හින්දා අපි පරිසම්පන්න නිරුද්ධ කරගන්න අපිට හැකියාවක් තියෙනවා. සංකතේ ඉඳලා අසංකතේකට යා සංකතේ කියන වෙලේ අපි අසංකතේට අන්න එහෙම වාසි තියෙනවා. අනිච්චය කියන්නේ ප්‍රශ්නේ නිච්චයකට යනවා. මම කියන්නේ නිවන කියන්නේ නිච්චයි සුඛයි අත්තයි කියන නිවන. නිවන නිච්චයි සුඛයි අත්තයි නිවන. ඔයාගේ කැමති විදිහටම තියෙනවා. සැපමයි දෙන්නේ. හරිම අර්ථවත් කිසිම අනාගතයක් වෙන්නේ නැහැ. හොඳ වටිනවා නිවන. එතකොට
තයදම වයදම කිව්වේ කය කියලා කියන්නේ පහත් තත්ත්වයකට ඇදලා දානවා කියන. වය කියලා කියන්නේ විනාශම වෙලා යනවා. ක්ෂය වෙලා ඉන්නවට වඩා පොඩි වෙනවා. දැන් මාර්ගඵල වලට කියන්නේ මහත්ඵල මහානිසංස කියලා. දැන් මේවයිලා මේකෙන් විනේවයිලා මේ ඒවට කියනවා කය ධම්ම. කියන්නේ තමම පහලට දානවා. පිටියට වඩා පහලට දානවා. හරි. එතකොට මේ කය ධම්ම වය ධම්ම විරාග ධම්ම නිරෝධ ධම්ම කියන්නේ දැන් ඒවැ ඔය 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 සුව විඳීම දුක් විඳීම නොදුක් විඳීම කියන තුනේ රාග වෙන්න දෙයක් ඇත්තෙම නැහැ. අපි ඉතින් අපි නිකන් රාග වුණාට ඉතින් කරන්න දෙයක් නැහැ. ඒවා රාග ධම්ම නෙමෙයි. මොන වෙලාවට ඒවා රාග ධම්ම වුණේ? හදිසිවත් ඔය රාගෙ තිබ්බේ එළියේ තියෙන ඔයාලට පේන්න තියෙන රූපවල නම් ඒ රූප ටික මේ විනාශ වෙනකම් ඔයාට මේකෙන් ගැලවෙන්න හම්බ වෙන්නේ නැහැ. එතකොට හොඳ වෙලාවට ඒක නෙමෙයි තියෙන්නේ මේ වෙලාවට අපිට ඒක නෙමෙයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒක නිසා අපිට පුළුවන්කම ලැබෙනවා මේකෙන් ගැලවෙන්න. නිරෝධ ධම්ම කියන්නේ දැන් ඒ කියන්නේ එහෙම කරන්නේ නැතුව ඉන්න පුළුවන් කියන එක. දැන් නිරෝධ කරනවා කියලා කියන්නේ නැති කරනවා නෙවෙයි. නැති කරනවා නෙවෙයි. නැති කරනවා නෙවෙයි නිරෝධ කියලා කියන්නේ. නිරෝධ කියලා කියන්නේ නිරෝධ කියලා කියන්නේ නැති කරනවා නෙමෙයි. FM Tinder. Bluetooth mode. AUX FM Tinder. Bluetooth mode. විරාග ධම්මයි කියන්නේ රාග වෙන්න දෙයක් නැහැ. දැන් ඔය විදී පුනම රාග වෙන්න ඕනේව නෙමෙයි. අපි රාග වෙනවා දේශ වෙන මොකද අපේ කියන ප්‍රශ්නයක් නිසා අර විදී පුනල එහෙම රාග වෙන්න දේශ වෙන මොකද දෙයක් නැහැ. ඇයි එහෙම වෙන්නේ? හේතුව ඒවා මේ ඒ විදී අපි පරිච්ඡම් පන්නව හදලා ගන්න ඒවා නිසා අර බාහිර ලෝකේ තිබුණ මොනවායි පොදක් කියන එක නෙවෙයි. ඒවා තිබ්බේ නැහැ. හරි. හරි අපි හිතන්නේ ඒවා තියෙනවා කියලා. ඉතින් අපි වැරදන්නේ. ඒවා තිබෙන එකක් නිසා අපි පරිසම්පන්න හදලා ගන්න එකක් නිසා ඒක නිසා අපිට මේකෙන් ගැලවෙන්න අනිවාර්යයෙන්ම පුළුවන්. ඒක තමයි නිරෝධ ධර්ම, විරාග ධර්ම කියලා කියන්නේ. හරි. ඒක නිසායි අපි තේරෙන්නේ මේ ලෝකේ නැත්තම් තේරෙන්නේ විදිහ නැහැ.
ඒකෝට දැන් ඕක තමයි අපි පැහැදිලිව මේ දෙන්නා දුන්නේ. ඉතින් මේ විදිහින් ගිහිල්ල තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ. විඳ තමයි චතුරාර්ය සත්‍යය පණගන්නේ බුදුහාමුදුරු. චතුරාර්ය සත්‍ය කියන්නේ දුක, දුකට හේතුව, දුක නැති වීම, දුක නැති කරන මාර්ගයක් කියන එකක් අවශ්‍ය වෙන්නේ විදින අයට. විදින නැත්නම් කියවෝර වෙන්නේ නෑ ඒක ගන්නවාසේ. විදින නැහැ. ඉතින් එහෙනම් චතුරාර්ය සත්‍යයක් මොකක්ද වෙන්නේ? කලින් සියල්ල කරලා ඉවරයි. මේ විදින අපාරව ඉතුරුයි. හරි. ඒ නිසා අන්නේ එක තමයි අපිත් කරගන්න ඕනේ. දැන් මේ අනිච්ච ගැන දුක ගැන බුදුහාමුදුරෝ එක එක විදිහට අපිට කියලා දීලා තියෙනවා. කොහොමද බුදුහාමුදුරු ශාස්ත්‍රයේ අපිට මේ ලෝකෙට තියෙන ආශාව අත්හැරලා කොහොමිනේ වාව ලෝකේ ගලව ගන්න තමයි බුදුහාමුදුරට ඕන වෙලා තියෙන්නේ. බුදුහාමුදුරෝ ඕක සියල්ල දැකලා තින්නේ මේ ඉවරම දන්නවනේ විදිහ වෙන දුක් අතරාව උන්වහන්සේ බුදුසින් දකින්න. ඒක නිසා එක එක විදිහෙන් මේක අපිට කියලා දෙනවා. තව කී බුදුත්දයක් මේ කුල බබර් සූත්‍රය. මෙල හදේ සිනා තේරුම් ගන්න බලන්න. දැන් මහරි ප්‍රේම වුවා කියන්නේ මේ නිකන් ඉන්නවා ආමෘතේ මමලන බාරාරා පොඩක් කියන්න කියලා හැම ලස්සන කතාවක් තියෙනවා. මේ කුල බබරේ කියන වාචීන වංශ මයයි නම් වියේ. එක කාලයක් තිබුණා මේ කාලේ මේ කුල වාර්ථකයන් මේ පොඩි කන්දදාක කියලා කියන්නේ. පොඩි අඳක් තියෙන කන්දදාක කියලා මේ කතාව කියන්නේ. මෙහෙම කන්දට ඉස්සර නමක් කිව්වලු වාචීන වංශ කියලා. ඒ ඒ බේකුල වර්ධයක පාචීන වාසිකයල නම කිව්වේ මාර්ගයේ කල්ලි මිනිසුන්ට තිවර යනාමේ විදිහට. දැන් ඒ කාලේ ඊට මිනිසුන්ට කියන්නේ තිවර මිනිසු කියලා. හරි. ඒ කාලේ දැන් බුදුහාමුදුරුන් කාලේ ඊට මිනිසුන්ට මගද මිනිසු කියලා කිව්වා. මගද වැසියෝ කියලා. හරි. දැන් ඒ කාලේ ඉතියේ ඇයට නම කියලා තියෙන්නේ තිවර වැසියෝ කියලා. හරි. තිවර වැසියෝ කියලා මහරි තිවර මිනිසුන්ට දහස් වසර ආයු ප්‍රමාණයක් ගියා. ඒවල වයස කීයද වුන්? 1000යි. අවුරුදු 1000යි. මහන්නේ තිවර මිනිසු වාචින වාස භාරතේ සිව් දිනකින් නැගි. ඒගොල්ලන්ට වාචින වාස භාරතේ නැගි දවස් 4ක් යනවා. සිව් දිනකින් පස්සේ බහිණ දවස් 4ක් යනවා. හරි. ඊට කොට කපුසඳ බාගතුන් වහන්සේ ළමයි ඒ කාලේ හිටියේ. මේ කපුසඳ බුද්ධජන වාසී ඉන්න කාලේම විසිද්ධියේ සිද්ධ වුණේ. එතකොට දැන් කොරුමින් කපුසමිඳුන් වාසයේ පිරිනවන ඈ වාර්ගයේ මිනිසුන්ට ඔක්කොම නෑ. දැන් අර අන්දර ඒ නම ඇත්තේ ඉවර කියලා කියන්නේත් නෑ. ඒ දේවල්. ඊට පස්සේ දැන් අනිත් බුදුහාමුදුරන් කාලේ ආවා. හරි. මාන්නි පෙරකෝ කියන මේ කුල පරිවෙතද වට්ටක යන නාමයේ විය. මාන්නි ඉතාලියේ මිනිසුන් රෝහිතස්ස. ඒ කාලේ වල පරිදි කියන හැටි කියන්නේ රෝහිතස්ස කියලා. එතකොට මිනිසු කියන්නේ රෝහිතස්ස ලැසියෝ කියලා කියන්නේ. එතකොට මාහරි රෝහිතස්ස මිනිසුගේ ආයු ප්‍රමාණය 30 වස් දහසක් වෙයි. හරි. 30 වස් දහසක්. දහස ඒවා 30. හරි. එතකොට 30,000 වසර. රෝහිත මිනිසු වට්ටක පර්වතයක දෙදිනකින් නැගි දෙදිනකින් බයිස්. ඒගොල්ලෝ ටුරුලු දවස් තුනකින් නැරලා දවස් තුනකින් බයි. ඊපස්සේ දැන් ඒ සිද්ධියුගේ ඕනාරම බුදුහාමුදුරු කාලේ. දැන් ඕනාරම බුදුහාමුදුරු පිරිනවන්ට ආවා. අල්ලිගත් ඔක්කොම මිනිසුන්ගේ බාරවරි තරවරි ඉස්සාරක් නැහැ. හරි. ඊළඟ තව එකක් කියනවා. මානි පෙරුවක් කිය මේ වේකුණ්ඩ බාරවරිද සුපස්ස යන නාමයේ විය. එකල්ලි මිනිසුන්ට සුප්පිය යන නාමයේ. ඒකට මේ පැත්තට කියන්නේ සුප්පිය කියලා. ඒකට ඒගොල්ල සුප්පිය වැසියෝ. ඒකට සුප්පිය වැසියන්ට සුප්පිය මිනිසුන්ගේ ආයු ප්‍රමාණය 20 වස් දහසක් විය. ඒ කියන්නේ 10 වයස. සුප්පිය මිනිසු සුපස්ස බාරවරිට දෙදිනකින් නැගි දෙදිනකින් බයි. ඒගොල්ලෝ දවස් දෙකෙන් නෑ නෑ ඒ කාලේ කාශ්‍යප බුදුහාමුදුරුවෝ කියන දැන් කාශ්‍යප බුදුහාමුදුරුවෝ කියන ප්‍රයවා රුද්ධි මිනිසුත් නෑ කඳ අන්දරේ කඳේකින් දෙනස් වෙලා ගිහිල්ලා. හරි. ඊට පස්සේ ආයි කියනවා. ඔව් කියන ගොඩක් හරි. මම ටිකක් අඬුවලා ඊට පස්සේ කියනවා මහනි දැන් මේ වේමුල්ල පරිවෙත වේමුල්ල යන නාමේ දැන් මොකද කියන්නේ පරිවෙත වේමුල්ල කියලා කියන්නේ. දැන් මිනිසුන්ට මාගදක යන අපි මාගදේ ඉන්න මිනිසුන්ට කියනවා මාගදක වැසියෝ කියලා. හරි. ඒ මාගදක කියලා මේ කාලේ කිව්වේ. මහන්නේ මාගදක මිනිසුන්ගේ ආයු ප්‍රමාණය 1000 වසරය. මදේ 1000 වසරය. යමෙක් බොහෝ කල ජීවත් වෙන නම් හිතමු 100 වසරක් වූ ඉන් මඩක් වැඩි ඉඳී වන්න 100ක් තමයි වැඩි වුණොත් ඉන්නේ. ඒ වැඩි ඉඳී නැත්නම් 80යි තමයි දැන් නේ. 70යි 80යි 70
මහරණි මගදරට වැඩි මිනිස්සු වේපුල්ල පර්වතයේ මොහොතකින් නැගි මොහොතකින් පයි. දැන් ඉතින් වේපුල්ල පර්වතයේ ඔක්කොම අර බලන්නෝ ගිහලා ගිහලා පොඩි ගන්නවා. කතා හැදලා වරිත්ව දවස් ගන්න යන්නේ. දැන් අර අලු දවස් තුනක් ගියා දැන් පහ ගියා. දැන් මේ මොන නැද වැස්ස. හරි? ඒ වගේ දුන්නේ. ඉතින් දැන් කියනවා මහරණි දැන් නෝ කාලේ අර සම්බන්ධ මම ලෝකේ උපත්. දැන් අර එක කාලේ බුදු දානමාසේලා ගියා කිව්වා. දැන් ඉන්නේ මේ බුදුරජාණන් වහන්සේ අපේ බුදුහාමුදුරෝ මේ ගෞතම බුදුරජාණන් වහන්සේ. ඊට මේ මානි මම මට අප සොදුරු යුවල වූ සැරුත් මොකදන්නාම යුවල පිළාන්නේ අර අර කතා වල ඒ බුදුහාමුදුරන් කියපු අවසන්කහත් කියනවා. හරි මම ඒක ටික අඩු කරා. එතකොට මේ මට ඉන්න දැන් සැරුත් මොකදන් කියලා මේ ශාවක දෙන්නේ අගස්සාවක මානි මේ පර්වතේ යමේ නාමයක් වේද ඒ අතුරන්නේ නම් ඒ කාලයේ වන්නේ දැන් කි ඔය ළමත් ඔය පරිවර්තේ අතුදාම් වෙලා දැන් ඕ වේපුල දින අතුර දැන් මේ වෙනකොට වැඩි වෙලා නැද්ද බුදුහාම කිව්වේ වෙලානේ ඔය ළමත් අතුදාම් දැන් කි වේපුල පරිවර්තේ ඔතෙන් දිනන ලෝකේ ඔමුණ දාන්නද නැහැනේ කි වේපුල පරිවර්තේ අතුදාම් වෙලා දින්නේ හරි ඒ අතුදාම් වන්නේ නම් මේ කාලයේ වන්නේ මේ මිනිස්සු පරිවර්ත කරන්නා වූ මමත් පිරිණි වෙන්නේ මේ මහණෙනි සංඛාරයෝ මෙසේ ආන්න කියනවා ඒ ඒව කාල පරිසද්ධි අහත්‍ය පරිනිබ්බස්සාමි ඒවං අනිච්චා භික්කවේ සංඛාර දැන් බුදුහාමෝ ඔන්නෝක හින්දා කියනවා වැඩක් නැහැ මේව කරලා කියලා එයි මොනවා කරත් ඔක්කොම විනාශ වෙලා යනවා අනිච්චා භික්කවේ සංඛාර ඒවං අතිවා භික්කවේ සංකාර. ඒක නිසා මම කියනවා මෙන්න මේ සංකාර. සංකාරයේ හිතන, කියන, කරන සම්පූර්ණ වැඩ පිළිවෙම අනිච්චයි, අද්වයි. හරි? දැන් දෙකක් කියලා හරි. ඒවා අනස්සාසිකා වික වේ සංකාර. අනස්සාසික කියන්නේ අස්සාසික කියන්නේ උස්ම ගන්න. අස්සාස. ඒ කියන්නේ සංකාර උස්ම ගන්න වැඩි නෑ කියලා කියනවා. ඈ ඒක කියලාද නෑ අස්ස සිල්ලක් නෑ සැන සිල්ලක් නෑ අස්ස සිල්ලක් නෑ කියලා කියන්නේ අපි කිසිම සැන සීමක් නෑ කියන අදහස. ඒතකොට මේ කියලා කියන්නේ අනිච්චයි අද්වයි කිසිම සැන සීමක් නෑ කියලා කියනවා. දැන් මේ කියන්නේ රබ්බ සංකාරසු නිබුදුම් අලම් විරුද්ධුම් අලම් ඒක නිසා සියලුම සංකාරයෙන් බැඳෙන්නේ නැතුව ඉන්න වටිනවා විමුක්ත වෙන්න වටිනවා රාග වෙන්නේ නැතුව ඉන්න වටිනවා කියලා කියනවා. මේ සිංහලෙදී මමත් පිළිගන්නේ මානේ සංකාර මෙසේ අනිසේ. දැන් මේ අනිච්ච කියන දේ තියෙන්නේ අනිසේ. මෙහැරි සංකාර මෙසේ අස්තිරය. දැන් මේ අද්දුවා කියන තමයි අද්දුවා. ඒක ස්ථිරයි කියන්නේ දුවක්. හරි? අද්දුවා කියන්නේ ස්ථිර නෑ. දැන් මොකද ස්ථිර නෑ කියන්නේ මොකද? අද්දුවා මොකද? ඈ? ඔගොල්ලෝ මොකද ස්ථිර නෑ කියන්නේ? ඔබ මොකද කියන්නේ ස්ථිර නැහැ කියලා. අනිච්ච නේ. අනිච්ච කියන්නේ අනිත්‍ය, අනිත්‍ය කියන්නේ ස්ථිර. එන්නේ කියන්නේ. එන්නේ කියන්නේ අපෝ නේ. ඒකෝ මෙතන ස්ථිර නැහැ කියලා කියන්නේ මොකේද? අද්දුවම් කියලා වදේ. අනිච්ච කියන වදේ මොකද කියන්නේ? දැන් බුදුහාමුදුරුවෝ එක වගේ කියාවි කියාවි යනවා. දෙකම එකම තේරුම කියලාද? ඈ? අනිච්ච කියන්නේ මහා විනාශයක් අත්පත් කළා. දැන් අර පව් ඔක්කොම පුළිය විනාශ කරනවානේ. බබා මේ බබෝ විනාශ වුණා මිනිස්සුන්ගේ විනාශ වුණා ඒ බුදුරජාණන් වහන්සේ හතර පහ කාලෙදී සියල්ල විනාශ වෙලා ආයේ සියල්ල විනාශ වෙලා යනවා කියන තමයි මෙතන අනිත්‍ය කියලා කියන්නේ සියල්ල අනිත්‍යයි කියලා කියන්න තමයි අද්වම් කියලා තියෙන්නේ. එතකොට මේ අද්වම් කියන වචනේ තේරුම තමයි දැන් අනිත්‍යට දාගෙන තියෙන්නේ. අවරේ දාලා තියෙනවා හරි අද කරා දැන් අපි පුළුවන් විදිහට තේරුම් ගන්න බලමු. එතකොට මේ අස්තිර දැන් ඒක බුදුහාමුදුරුවෝ අනිත්‍යයි කියලා කියන තරම් තියෙනවද නැද ලෝකේ? ලෝකේ අනිත්‍යයි කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා. හැබැයි ඒක විතරක් නෙමෙයි දේශනා කරලා තව තියෙනවා හොඩක් ඒවා. අර එකතන කිව්වා උපද්‍රව සහිතයි කියලා. එකතන කිව්වා ඔබ ගිනි ගන්නවා කියලා. නේද? එහෙනම් දෙන්නාට නසුත්‍ර. එතකොට අපි මේ බුදුහාමුදුරුවෝ කිව්වා දේ හොඳට තේරුම් ගන්න. නැත්නම් අපිට මේ කවදාවත් නිවන් දැකීම හම්බ වෙන්නේ නැහැ. එතකොට අනිස්ස අනිසයි
සංකාර මෙසේ අස්තිලයි මහණේ සංකාර මෙසේ අනස්කාසිකයි. අනස්කාසික කියන්නේ කිසිම සැලසිල්ලක් නැහැ. අස්වැසිල්ල නැහැ. ඒකට අවිමක් නැහැ. මම හිතනවා නම් දැන් උපදිත ධායිතලා තැසීම තියෙනවා. ඊළඟ කියන මට පොඩ්ඩක් තැසීවා. ඊයම් නැති. මොන තැසීමක් අතක් මරණම් වැඩේ වෙනවායි. අදිනවා දරුවේ යුක්තයි. අර දරුවෝ වැඩුත් නැහැ වෙලේ. වලුත් නැහැ ඔය යන්නේ වගේ. නරුව වෙලුත් නැහැ වෙලේ වලුත් නැහැ කියන ඕන ඕන තමයි. අදිනවා මොකුත් නැහැ. නෑ නම නෑ නාලා ඉවරයි කිලිම හතරපාය ඇදී. ආ ඒක නිසා බුදුහාම කියනවා මේිනු මේකින්ද මම කියනවා සංකාරයන් වල බැඳෙන්න එපා ඇලෙන්න එපා මිදෙන්න දැන් මේ ලෝකෙන් අයින් වෙන්න තව එකක් තමයි තියෙන්නේ දැන් ඔයගොල්ලෝ මේ ලෝකේ අල්ලා ගන්න හැම වෙලාවකම කර්මයක් රැස් කරනවද නැද්ද කර්ම රැස් කරනවා කියන්නේ එක්ක අකුසල ධර්මයක් එක්ක කුසල ධර්මයක් එක්ක මොනාරි අර මධ්‍යස්ථ විශ්වාසාගර කර්මය අනිවාර්ය කර. එතකොට කර්ම අස්ථානගත කර්ම. දැන් ඕගොල්ලෝ මොකද කරන්නේ? කර්ම ස්ථානගත කර්ම. ඒ කියන්නේ ලෝභ වලින් ලෝභ කර්ම හදලා ඒවා කර්ම භවයේ තැපක් කරලා පස්සේ ඔයාව අපායට දාගන්න වැඩ කරනවා. දේශ කර්ම හදලා කර්ම දාන තැපක් කරලා පස්සේ අපායට දාගන්න වැඩ. මෝහ කර්ම හදලා අපාය. ඒක ලෝභ දේශ මෝහ වලින් ඔයා කර්ම ස්ථාන ස්ථානගත කරනවා කර්ම ස්ථානගත කරනවා දැන් එහෙම කර්ම ස්ථානගත කරන්නේ නැතුව ඉන්නවට කියන තම වටේ තමයි කර්ම අස්ථාන අනේ ඒකට බුදුහාමුදුරු අපිට දෙන්නේ මොනවාද මේ මේ ලෝකේ ගැළවෙන්න වාට බුදුහාමුදුරු දෙනවා කර්මස්ථාන ඕ බාලි කියන කමඨහන් කමඨහන් දෙනවා කියන්නේ අනේ කමඨහනක් දෙනවා කර්ම අස්ථානල දැන් කියවායි හිතන්නේ ඓසියදේ කර්ම ස්ථානගත කරගෙන ඉන්නේ. ඉතින් ස්ථානගත කරගෙන ඉන්න කෙනා තවත් කර්මයක් ස්ථාන කරන්න දීලා හරියන්නේ නැහැ. දැන් ඒකේ කරුණ විනාශේ. මේ විනාශයෙන් ගැලවෙන්න නම් කර්ම ස්ථානගත කරන්න කියලා දෙනවා. කර්ම ස්ථානගත කරන්න කියලා දෙනකොට අන්න ඒවට කම තහන් කියනවා. කම්මඨාන කියලා කියනවා. කර්මස් තාන කියලා කියනවා. අපි අපිට දැසි කර්ම ස්ථාන කියලා වැඩි අපි දන්නවනේ තේරෙන්නේ. කර්මස්ථානය දෙනවා. දැන් මේක කර්මස්ථානය තමයි. සබ්බේ සංඛාරා අනිච්චාදී යදා පඤ්ඤාය පසදී අත නිබ්බිත විදුක්කේ හේසමග්ගෝ සිද්ධියෝ. ඔන්න දැන් කර්මස්ථානය. දැන් මේක ඔයා කියනකොට මොනවාරි කර්මයක් ස්ථාපනය කරනවාද? දැන් මේක කියනවා ඔයා. මේක කියනවා දැන්. දැන් කියනවා කියලා. සබ්බේ සංඛාරා අනිච්චාදී යදා පඤ්ඤාය පසදී අතෙහි බින්දති දුක්ඛේ ඒස මග්ගෝ විසුද්ධියා අය සබ්බේ සංඛාරා අනිච්චාදි යදා පඤ්ඤාය පස්සති අතෙහි බින්දති දුක්ඛේ ඒස මග්ගෝ විසුද්ධියා දැන් මොකෝ කියේ ඉතියෝ මොකෝලේ මොන කර්මද ඉස්සාරද ලෝභ එකක් වෙනවද දේශ එකක් වෙනවද මොහ එකක් වෙනවද අලෝභයක් වෙනවා ආදේශයක් වෙනවා අමෝයයක් වෙනවා ඉතින් මේ වගේ ඒවට කියනවා දැන් මේකෙ පෙන්නන්නේ දැන් මේකේ අර්ථය තේරුම් ගන්න මම වැඩේ හරියට මේ ඉතින් මේ ලෝකේ මේ හැමෝම අපේ දාතර මොනවාරක් අදියක් නැහැනේ මේක ප්‍රඥාවෙන් දැක්කොත් තමයි මේ ලෝකේ දුකෙන් ගැලවෙන්න පුළුවන් කියලා කල්පනා කරන එක තමයි මේ කරන්නේ ඉතින් මේ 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 බුදුහාමුදුරු දේශනා කරපු යම් ධර්මයක් සත්‍යයනා කරතර ඉන්නකොට විමුක්තිය පසක් වෙනවා කියලා විමුක්තායතන කියන සූත්‍රයක් තියෙනවා අපි ඉස්සරහ කතා කරනවා. ඒ සූත්‍රේ පෙන්නලා දෙනවා ඒ විමුක්තායතන වලින් එකක් තමයි මේ බුදුහාමුදුරු දේශනා කරලා තියෙන මොහරි ධර්ම මොහරි ධර්මයක් අඩංගු වෙන යම් අපි ගලව ගන්න අපි ලෝකේ ගලව ගන්න අවශ්‍ය වෙන ධර්මයක් අඩංගු වෙන වාක්‍යයක් සත්‍යයනා කර කර ඉන්න එක. එහෙම සත්‍යයනා කර කර ඉන්නොත් සත්‍යයනා කර කර ඉන්නොත් විමුක්ත වෙනවා බුදුහාමර කියලා කියන්නේ හරි තරලා බලන්න පුළුවන් අපි අන්තිමයි වෙලා විමුක්ත තරලා බලන්න හරි එතකොට ඒ වගේ තමයි සබ්බේ සංඛාරා අනිච්චාදි සබ්බේ සංඛාරා දුක්ඛාදි සබ්බේ සංඛාරා අනත්තාදි කියලා නෙමෙයි කියලා සබ්බේ ධම්මා එයි දැන් පොඩ්ඩේ ධම්මද සංඛාර කියලා ගන්න
දැන් නිවන් දකින්න ඔයා මොනාද කරන්න යනවා නේද වැඩ ටිකක්. නැත්නම් නිවන් දකින්නේ නැහැ. ඒ වනිච්චයිද? නිවන් දකින්න කරන ටික අනිච්චයි. ඈ? නිවන් දකින එක නිච්චයි හොඳ එකක්. ඒකෙන් තමයි මෙතන ධර්ම මේ ධම්මවල හොඳ ටිකක් තියෙනවා යාට ධම්මවල. හරි? ඒ හැබැයි ඒක කොච්චර හොඳද තාත්තිමන මොකද කිව්වේ ධම්ම? ධම්ම තත්තරින් දෙනවා නේද? ඇයි ඔරුව අත්තරින් කියලා කිව්වේ? ඔරුව තමයි ධර්මය. ධර්මයක් තරට නිවන් දකින්නවත් නැහැ. මම අතරින් බහින්ද දැන් අතරේ උනා තමයි. හරි? නිවන් දකින්න තප්පරේ ඉස්සෙල්ලා ධර්ම තත්තර ගන්න. ඒක තමයි අපි ධම්ම අනාත්මයි කියන්නේ. අනාත්ම කියන්නේ ඒක මන්නේ අසාරයක් නෑ, අරයක් නෑ, ගන්න දෙයක් නෑ කියලා දී. හරි? එතකොට අද ඉන්ද්‍රිය සෝදේ. ඊවසේ තව එකක් ඕවාගේ වැඩක් තමයි සම්ප පාපස්ස අරණ කුසලස්ස උදේ සියලු පාප කරන්න එපා. කුසල් උපදව ගන්න. ඒකට හිත දමණය කරගන්න. ඒක තමයි බුදුසසුනේ අනුශාසනය කියලා. ඉතින් දැන් ඕක හිතේ තියෙන කාරණා හදනවද? අනේ ඒ මේ වගේ අපි මම මේ විදිහට මතක් සුදුසු දැලි පොඩක් මතක් කරගෙන යන්නේ මේ එහෙම කරලා තමයි අපි නිවන් මාර්ගයේ වඩා ගන්න උත්සාහ කරන්නේ. හරි. මම තව ඔයගොල්ලන්ට ඉස්සර කරනවා ඉස්සරහට මගේ මතක් කරගන්න උදලා තියෙන්නේ. දැන් අපි මේ අපි කතා කරගෙන හිටපු කාරණාව මේ කතා කරගෙන හිටපු කාරණාව ගැන පොඩ්ඩක් අපෝ සංක්ෂිප්තයක් විදියට බලමු. ඒ කියන්නේ අපි මේ ලෝකේ ඉන්නකොට එළිය රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම තමයි ඇසුරු කරවල හැමෝටම මේ කරන්නේ නාතන් විදියක් නැහැ. ඒක කරන හැම වෙලාවකම වට අදහස් තුනක් එන්න පුළුවන් කියලා. එක්ක හොඳයි කියලා හිතෙයි, එක්ක නරකයි කියලා හිතෙයි, එක්ක අනේ මට ප්‍රශ්නයක් නැහැ කියලා හිතෙයි. ඔන්නෝම හිතේ. දැන් ඔන්නෝම හිතේ මේවා තමයි වට ලෝකෙින් එන්නේ. ඒ එන හැම එකකටම දැන් ඔයාලා පොදුරාට කර්මයක් රැස් කරනවා නේද? හොඳයි කිව්වත් එකයි, නරකයි කිව්වත් එකයි මොනවාක් කර්මයක් රැස් වෙනවා. ඒකෝ කර්ම භවයට යනවා. ඔයා හොඳයි කිව්වොත් රාගයෙන් කර්මයක් රාග බව හදලා ලෝභ අක්ෂර මුලේ හදා ගන්න. නරක කිව්වොත් දේශ බව හදනවා දේශ අක්ෂර මුලේ හදා ගන්න. අනේ මට කමන්නේ කිව්වොත් මොහ බව හදලා මොහ අක්ෂර මුලේ. ඒකෝ දැන් මේ හැම වෙලාවෙම මේ ලෝකේ ඉන්නකොට වාගේ අති කෙරෙන්නේ ඕක තමයි. ඉතින් මේක වෙවි වෙයි ඉන්නකොට දැන් ඔය හදන බව කියන්නේ මේ රාග බව දේශ බව මොහ බව කියන්නේ මේ ලෝකේ පිස්සෙක් තලයට අදාළ බව හදන ක්‍රමවේදෙ. ඒතකොට ඔය බව භවයේදී හැදෙන්න පුළුවන් මිනිස් බව, යක්ෂ බව, නරි බව, කොටි බව, නයි බව වරි හැම බවක්ම හැදෙනවා. හැබැයි හැම බවම ඔයා කර්ම භවයේ තියෙනවද නැද්ද? ඒතකොට දැන් ඔයාට තියෙන කර්ම භවයේ මහා විශාල නරක බව ගොඩාක් තියෙනවා හදපුවා. ඒතකොට දැන් ඔයා මොන දේ කළා ගොඩ නගන්නේ මේ වැඩේ නිසා? දැන් ඔය හොඳ වැඩක් කර කර ඔය ඉන්නේ ලෝකේ මහා භයානක වැඩක් කර කර තමයි මේ ලෝකෙට වෙලා ඉන්නේ. අපි දන්නේ අපි එකක් කරනවා කියලා. දැන් මේකට බුදුහාමුදුරු උදාහරණයක් දෙනවා. මේකෙන් ගැලවෙන්න කරන්න ඕන එකට මේ ආනන්දහාමුදුරුවෝ කියන කතාවේදී මෙහෙම කියනවා. එකල්ලි ආයසමන් තාන්තරණ බාගතුන් වහන්සේ වෙත ලැබියලා බාගතුන් වහන්සේ තෙර සැලකලා වාස භවය භවයයි කියන ලැබේ වාස පොතකින් භවයේ වේද භව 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 කියලා කියන අපි මේ භව හදන කොහොමද මේ භව වෙන්නේ කියලා ආනන්දේ කාම ධාතුවේ විවස්නා කර්මයක් නොවී නම් කාම භවය කිම පැනේ කියලා. ඒ කියන්නේ ඒ ඔයා කාමයට අදාළ භවක් හදන්නේ නැත්තම් කාම භවය හැදෙනවා කියලා. ඒකෝ ආනන්දම් කියෝ නෑ ඉන්නේ නෑ ඉන්නේ හැදෙන්නේ නැත්නම් හැදෙන්නේ නෑ. ආනන්දේ මෙසේ කර්මයේ ක්ෂේත්‍ර වේ. කර්මයේ තමයි කුඹුර ක්ෂේත්‍ර කියන්නේ කුඹුර. හරි. කර්මයේ කුඹුර අபிසංකාර විඥානයේ බීජය. ඒ කියන්නේ ඔයා අර හදන මේ අபிසංකාර කරන විඥානයේ හදන්නේ හොඳයි නරකයි හොඳත් නෑ සුව විඳලා හදන ඒවා දුක් විඳලා හදන ඒවා නදුක් නසුව විඳලා හදන ඒවා ඔක්කොම අபிසංකාර. ඒවා බීජ. ඒව තමයි කර්ම බීජය. කුඹුර බීජය කියන්නේ වී ඇට කියලා හිතන්න වී ඇටක් වත්. හරි බීජය. තෘෂ්ණාව උද්ගතේ වේ. තෘෂ්ණාව කියන්නේ ජල වතු වතුර ජල කුඹුර වී ජලේ වතුර මේ වතුරට තෘෂ්ණාව කියන්නේ. හරි. අවිද්‍යාවෙන් ඇවුරු අවිද්‍යාවෙන් ඇවුරු තෘෂ්ණාව වන්දනේ බඳු සත්‍ය. දැන් තෘෂ්ණාවනේ වතුර අවිද්‍යාවෙන් තමයි අර වතුර ටික බහින්න දෙන්නේ නැතුව
නවත්තගෙන තියාගෙන අවිද්‍යාවේ වතුර ටික නවත්ත ගන්නවා කුෂ්ණාවේ වතුර තියෙනවා එතකොට බීජයක් තියෙනවා කුමුරා කියනවා කාම ධාතුවේ විඥානයේ පිටියේ මෙසේ වතුරේ කුණාගව සංකාරය අභිවත්ති වෙයි ඉතින් දැන් ඕක විභවව ටක්කංගලව පැලෙන්න අරම බීජ පැලෙනවා පැලෙන්න පැලෙන්න බව හැදෙනවා බව සකස් වෙනවා මේ කියලා තියෙන බලන් තේරු කියලා දැන් මෙන්න ඉන්න ගෝවිය ඔයාලා තමයි ගෝවිය හරි දැන් අවිද්‍යාවේ ධර්ම තමයි නියම උගුරේ වතුර බිල්ලා තියෙන්නේ ධර්මාව තමයි යන්නේ දැන් අවිසංකාර බීජ ඕන තරම් තියෙනවා මේ උගුරට දාන්න ඔයා හදපු බීජ ගබඩාවේ ඕන තරම් බීජ දැන් අවිද්‍යාව ගම්ම කැපුවා මොකද ඒ ධර්මාව යන්නේ බැහැර යනවා ඒ කියන්නේ ඔයාගේ ධර්මාව මොකද වෙන්නේ පිටිවි බැහැර මුළු ඔතන වතුර ටික බැහැර ගිහලා උගුර වේලනාට පස්සේ ඕකට බීජ වටනට පැලෙයිද අන්න බුදුහාමුදුර ගොවියන්ට ධර්මය කියලා දීලා තිබුණා. ඔයාලා දීන්නේ වතුරේ ගමලා වතුර ටික වස්සලා දාන්න පොඩ්ඩක්වත් ඉතුරු කරගන්න එපා අය. මේක පොඩ්ඩක් ළමයා වදිනකම් මේක තියාගන්න ඕනේ කියලා පොඩ්ඩක් වතුරේ වහන්න එපා අය. ඔක්කොම වස්සනවා. අය පොඩ්ඩක්වත් ඉතුරු කරන්න එපා. ඒකත් තියා පොඩ්ඩක්වත් තියන ඔක්කොම සම්පූර්ණම දැන් මම ආයි කර්ම වීජ වලට පැලෙන්න ගියා. නෑ පුරා කොහොමවත් උපදන්න ක්‍රමයක් ඔය බීජ පැලුමත් මේ බව හැදෙන්නේ. හරි අකරි භාවයක් හරි ඔයයි භාවයක් හරි හරි මොකද කියන්නේ එතන ඉපදෙන්නේ හරි සම්පූර්ණයෙන් වතුර බැස්සුවා නම් තණ්හාව සුත්තක්ක් නැතුව අයින් කරගත්තා නම් ආයි ඒක කර්ම වීර්ය වලට පැලෙන්න විදියා කර්ම වීර්ය තියෙනවා ඒක තිබ්බට කවුරු වෙන්නේ වා ඒ ඔය ගියේ අන්නවල් නැහැ ජීවිතයක් වලදී හැබැයි පැලෙන්නේ වතුර නැහැ පැලෙන්නේ විදියා නැහැ අන්න එහෙම තමයි නිවන දකි හරි එතකොට ඔයා පළවෙනියෙන්ම මේ වතුර කපනකොට පස්ස ගන්න ඕනේ ලෝභ දෙය දැන් ලෝභ දේශ මොකද අරුගත සමා කියලා හයකට දැන් පුළුවන් ඕන. ඔයා මුලින්ම පස්සට යවන්නේ ලෝභ දේශ මොඩියයි පස්සට. අරුගත සමා මොකද? යාරන. අරුගත සමා හොඳයි. දැනට කියලා පස්සේ අපි මොකද කරන්නේ? අරුගත සමා කියන පස්සට දා. ඔක්කොම පස්සට. ඔයා අපි ඉතුරු කරගන්නේ. හැබැයි ලෝභ දේශ මොකද පස්සට අරුගත සමා මොකට පාවිච්චි කරනවා. කරලා කරලා අන්තිමට යාව අසර ධර්මයක් තිබුණේ ඕන්නේ අම්බියක් තිබා. ධර්මයේ ධර්ම අනත්තාරි ඔක්කොම ඇතරේ නිවනට යන්න ඕක තමයි ක්‍රමය. දැන් බුද්ධ ධර්මයෙන් මේක තේරෙනවා. බුදුරජාණන් වහන්සේ ඒක තමයි කියලා දීලා තියෙන්නේ. දැන් අපි ගන්න අපි කතා කරපු ක්‍රමවේදය අනුව ලෝකේ ඇසුරු කරන්නේ අපි හැමෝම මෙන්න මේ ක්‍රමයෙන් තමයි. ලෝභ දේශ මොහ ආදහද තමයි ලෝකේ ඇසුරු කරන්නේ. ඒක වෙන්නේ කැමැති අකමැති උපේක්ෂා කියන අරමුණු එන වෙලාවට අර ස්පර්ශ අදලා දෙන්නේ කර්ම විපාක ඒ කියන්නේ මේ මාත කරන දෙයක් කර්ම විපාකේ තමයි ඒවා කරන්නේ හරි එතකොට ඔහොම කරාන් පස්සේ මේ රාග මොහ දේශ බවට අපි දැන් කොහොම අනන්ත සංසාරේනම් කරලා දැන් රාග අනුසය අපි ලඟ ක්‍රියාත්මකයි දේශ අනුසය මොහ අනුසය ඔයාලට රාගය තියෙනවා කියලා කියන්නේ නැහැ. ඇත්තටම රාගය කියලා තමයි ඒ වගේ අපි රාගය තියෙනවා කියලා කියන්නේ නැහැ. එහෙම තියෙන එකක් නම් නැති කරන්න පුළුවන්ද? තියෙන එකක් නම් නැති කරන්න බෑ. එහෙම තියෙන එකක් නෙවෙයි රාගය කියන්නේ. ඒ මොහොතේ නැගිලා එහෙම දෙනවා ඒ. එන්න දෙනවා. අන්න එහෙම එවලට එන්න හැකියාව තියෙනවා නම් අපි ඒකට නමක් කියනවා රාග අනුසය කියනවා කියලා. දැන් රාග අංශය තියෙනවා පොඩි කාලේ මතක් කරගන්න චූටි මොකාලේ හතරේ පහේ මේ හතරේ පහේ ඔයාලා පොඩි කාලේ මතක් කරගන්න ඕනේ ඊ කාලේ රාගෙ තිබ්බද නැහැ ඒ කාලේ ගත් තිබ්බේ නැහැ ඒ මොකද උනේ ඒ ඇතරම නෑ නෙවෙයි රාග අනුසය තියෙනවා හරි අනුසය තියෙනවා ඉතින් අනුසයට නැගිලා එන්න තරම් පරිසරයක් හැදුනේ නෑ ඉතින් අනේ ඔය සෙල්ලම් කරපු කිය. ඕල් මන්දන්නේ මේ විශ්ව පාසල් වලට එහෙම ගියායි ඉන්නවා නේ පොඩි කාලේ මාත් කියලා දින්නේ එක. ඕන තරම් දෙල්ලම් ගේක් නැදගෙන සෙල්ලම් කරනවා. කිසිම ප්‍රශ්නයක් ඔතන සාමාන්‍යයෙන් කරයි. අක්කයි නංගි මේ අයියේ වල් මගේ නාතයි මේ නංගි මල්ලි වගේ කිසිම විදිහ කිසිම අයියේකම මොකක්වත් එහෙම අයිතක් හිතෙන්නේ නැහැ. ඕන තරම් උත්තරයි. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි වැඩි පස්සේ මොකද වෙන්නේ? දෙයක් කරු වෙනවට වැඩි දෙයක් නෑ කිව්වා. ඉතින්
අර පරිසරයෙන් අපිලා ගනුසේ තියෙනවා අනුසේට නැගිලා එන්න පරිසරය ඔක්කොම ටික අල්ලලා මෙහෙන් යාරමෝට ඔක්කොම දුෂ් වාරමෝට දාලා තිබ්බා චූටි කාලේ ඉඳලම වැඩි ගොඩ දාලා තිබ්බ ටිකක් හරි දැන් ඉතින් කරන් දෙන්නේ නැහැ ඉතින් ඒක අර අනුසේ නැගිලා එනවා අනුසේ නැගිලා ආවම යාරම නවත්ත නම් වෙන්නේ නැහැ ඒකයි අනේ ඒක නිසා දැන් මේ රාග දේශ මොකක් කතාව ඉතින් දැන් නැගිවට හරියන්නේ නැහැ ඉතින් වැඩි තියෙනවා හරි අනුසේ කියන දැන් ඒක තියෙන නිසා ඔයාට කාම විතරක් එනවා ව්‍යාපාරික විතරක් එනවා ඉන්සල් විතරක් එනවා ඒකත් නතරන් ගියා නෑ දැන් හොඳ සී කල්පනාවෙන් ඉඳලා හරි හොඳ සී කල්පනාවෙන් ඉඳලා කියනවා තේරෙන්නේ නැහැ හරි කාම විතරක් කාම අඳුර ගන්නවා ව්‍යාපාරික විතරක් කාම අඳුර ගන්නවා ඉන්සල් විතරක් කාම අඳුන ගන්නවා ඒක තමයි අපි කරන්න ඕන වැඩේ නැත්තම් අපිට මේක ගැලවෙන්න හම්බ වෙන්නේ නෑ හරි එතකොට දැන් අපි මේකෙන් ගැලවෙන්න මොකද කරන්නේ අපි දන්නවද මේකෙන් වෙන විනාශය ගැලවෙන්න නැතුව ඔහොම ගියොත් නම් මං ඉවරයි කියලා දන්නවා එතකොට දැන් සබස සූත්‍රය මම මේ කලින් පෙන්නුවා ආයුට මතක් කරනවා අසුතුව පුතඥාන කෙනා තමයි මෙනෙහි කළුත් ධර්ම දන්නේ මෙනෙහි නොකළුත් ධර්ම දන්නේ නෑ එයා මෙනෙහි නොකළුත්මයි මෙනෙහි කර කර ඉන්නේ කියන්නේ කාම විතක්කයක් ආවොත් කාම විතක්කේ ආවෝ කාම විතක්ක හොඳ නැහැ කියලා නිකන් ඉන්නවද? එහෙම නැහැ. හොඳටම ඒකම මෙනෙහි කරනවා. ඒකම මෙනෙහි කරනවා. ඇයි දැන් එහෙම කරන්නේ? මේ කාම විතක්ක ව්‍යාපාරේ නිනිසා විතක්ක වලින් මට විනාශයක් තරමයි කරන්න කියලා ඇසුරුවත් උටත් යන මේ වනාහ නැති කවුරක්වත් දන්නේ නැහැ. ඒගොල්ලෝ ඒක පජානාති නක් පජානා ගාම් පජානාති උනේ නැහැ. ඒක නිසා ඒකම කරන්න කාමිතක්ක ව්‍යාපාරිකක්ක වීසයක් ඕකමයි කරන්නේ ගෙදර ඉන්නකොට හරි දැන් ධර්මයේ දැනගත්ත කොහොමද උංගල්නවා කියන්නේ නැහැ ඕගොල්ලෝ ඉතින් ඕකම තමයි කරන්නේ දැන් පොඩ්ඩක් පරිස්සමිනේ තමයි ඉතින් ගාලිනවා හරි එතකොට මේ දුක්ඛ සූත්‍රයක් කියලා මේකේ බුදුහාමුදුරුවෝ පෙන්නලා දීලා තියෙනවා මේ මිනිසුන්ට වෙනදී කියන්නේ මිනිසුන් දුක් විඳින හැටි හරි මහණෙනි කර්ම සයකින් සමන්වාගත මහණ ඉහාත්ම හිම යන්නේ කියලා කියන්නේ මේ භවයේදීම කියන්නේ මේ මොහොතේදී දැන් මේ කියන්නේ අර සාන්දුප්තිකය කියලා කියන්නේ ditta dhamma vedini කර්ම කියලා කියන්නේ ditta dhamma vedini කියන්නේ මේ පාර පාර දෙනවා කියන්නේ අන්න ඒ වගේ තමයි මේක යන්නේ කියන්නේ මේ පාරම පීඩා සහිතයි උපායාස සහිතයි පරිදාස සහිතයි දුකෙන් නැද එහෙම නෙමෙයි ඉන්නවා දැන් ගන්න වල කාමිකක් එකක් ආවොත් කාම විතක්කේට අදාළ දේ ඒක ඉෂ්ට කරගන්න කම 10 ඉන්න මෙදි ඉන්නේ ආ එහෙම නෙමෙයි ඉන්නේ මතු කී දැන් අයිස්ක්‍රීම් එක කන්න ඕන කියලා හිතුණා අනේ ගියා ෆ්‍රිජ් එක ගාවට ගියා තාම තේරෙන්නේ නැහැ 10 තමයි ඉන්නේ තේරෙන්නේ නැහැ ඇලිය ෆ්‍රිජ් එක බැලුවා අයිස්ක්‍රීම් තිබ්බා කෑවා වැඩි සෙට් ඒක උන් ප්‍රශ්නයක් නෑ ආට ඉබ්බේ නැත්තම් අන්න 10 තේරෙනවා අර 10 තේරෙන්න ගන්න ඔබ ඉෂ්ට කරගන්න බැරිුකත් ඉතරයි නැත්තම් තේරෙන්නේ නැහැ ඉතින් අපිට දැන් මෙහෙමනේ දැන් ඔයාලට හිතගෙන ඉන්නකොට අමාරුයි ඉතින් පුබතින වාරිනා දැන් ඉතින් ප්‍රශ්නයක් නැහැ හරි පුබුව තිබ්බේ නැත්තම් ඒ කියන්නේ මම මෙහෙම කරනවා ඔතන දැන් ඒක එතකොට තමයි 10 තියෙන්නේ අර වකරි කරලා ඔයාලට මොනවද දැනගන්නාම ඒක කෙරුණා හරි ඒක නොකෙරුණා නැවතුත් 10 ඉතින් මේ මොකක්ද කොහෙට වුණා මේක නැතුණුත් 10 වි. අන්න ඒක තමයි මේ කියන්නේ. ඉතින් හර්ෂම ඒකනේ වෙන්නේ. හර්ෂම 10යි. හර්ෂම මොකක්ද වුනේ? මොනවද කියලා ඌ බලන්න ඕන. සද්දාන්න ඕන. හරි? එයා රස විඳින්න ඕන. අර භාෂ ගන්න ඕන. ඉතින් ඉඳිටයි හර්ෂම ඕනේ. ඉතින් මොකක් හරි එකක් හරි මොකක් හරි එකක් ඔය ඉඳී. ඒක තමයි ප්‍රශ්නේ නැහැ. නැතුණුත් එන 10ක් කියලා. ඒක තමයි මේ පරිදාහ සහිතයි කියලා කියනවා. ඔයා සම්පූර්ණ ජීවිතේ ඉන්නේ පරිදාහ. හැබැයි දැනෙන්න නම්
ඒ මොකක් හරි එකක් ඔයාලට නොලැබි යා ඒක නොලැබෙනවා. ඒකවල තමයි දැනෙන්නේ. හැබැයි එහෙම වුණත් නැතත් 10යිතර තමයි ඉති. හරි? ඒක කියනවා. දැන් මොකද ඔයා හැමදාම රෑ 8ට තියෙන කෙලිනාට්ටි බලන්න උන්දිලා ඉන්නේ. ඒක බැරි නැත්තම් ඉතින් මරුවා වගේ වෙනවා යා. ඒ හැමදාම මරාගෙන බලන්න. හරි? 8ට දැන් 7යි 55 වෙනකොට දැන් ඔයා අක්කෝ වැඩ එහෙම දිනනවා ලීනියෝ බාරේ කියලා කරනවා. කොහොමයි ඉස්සරහ කෙලිනාට්ටි අතයි පහත අට වෙන්න ලං වෙනකොට වාඩි වෙනවා. වාඩි වෙලා ඉඳන් දැන් හොඳට හරි බල ගහලා ඉඳින් දාගෙන යටේ අරගෙන ඉන්නකොට දැන් නැටි බැලුවොත් මොකක් ප්‍රශ්නයක් නෑ. හරියටම අටට අරගෙන අර වාදනේ දාපුරු ලැජ්ජිය. දැන් මොකද? දැන් ආන්දා තියලා ඉංග්‍රීසි බෝඩ් එකක් කියලා දී. මොන ඔක්කොම ඉවරයි. ඒ මොකද යන්න දා? දායි කියන්නේ ලේසි එකක් නෙවෙයි. මිනිහෙන් මරන්න පුළුවන් ඕකට. බරපතල එකක් ඔය දාහ. එතකොට ඔය 10 තමයි ඉන්නේ. 10 ඉන්නේ. ඉලාකේ බැලුවොත් ඒක 10 සංසිඳනවා. හරි? සංසිඳන ඉතින් ඊට ඔය හිතන්නේ ආගියර ප්‍රශ්නයක් නෑ. හුල් ජොලි අපි ඉන්න ගියා. අරේ අර පැත්තේ කෙලින්ම හතර පාඩේක පාර කැබිලටල ගියා. පස්සේ තබැලෙන් මේ වම්බුනේ හින්න යන්න දන්නේ නෑ. හරි? එතකොට අන්න බුදුහාමුදුරුවෝ කියනවා ඒක නිසා මේ සියලුම පුතත් යන මිනිස්සු මේ දහම අවබෝධ කරගත නැති පීඩා සහිතයි උපාය සහිතයි පරිදා සහිතයි දුකෙන් ඉන්නේ වෙලක පෙන්නුවට අපිට සැපෙන් ඉන්නවා කියලා පෙන්නුවට දුකෙන් තමයි ඉන්නේ දුකෙන් ඉන්නේ. ඊට පස්සේ කාමුන් මරණ කියන්නේ කාමුන් කියන්නේ කය බිඳෙනවා. අපි විලේ කය බිඳෙනානේ. කය බිඳී මරණයෙන් මතු දුකතිය කැමති විය යුතුයි. වහම කියන්නේ මම ලබන්නේ නැහැ. දෙලින්ම දුකතියට තමයි යා හරි. දැන් මොකද කේස් එක දැන් ඇයි දැන් මෙහෙම වෙන්නේ? මේ මොනවද යාර හිත හිත ඉන්නේ මෙන්න මේ වහිතා. කාම විතක්ක, ව්‍යාපාද විතක්ක, ඊසා විතක්ක. ඕවා තමයි කරගෙන ඉන්නේ. ඒකෝර ටාස්ක් ගාන දැරිතේ මොකද කියන්නේ? දෙලින්ම දුවයි. ඒතකොට දැන් මේක වෙලා තියෙන්නේ මොකද? මේ කාම විතක්ක, ව්‍යාපාද විතක්ක, ඊසා විතක්ක වලට ඔයා උහුණු කිසිම හෙවිල්ල බල නැතුව ඇදිලා යන්නේ හේතුව තමයි. ඔයා මුළු ජීවිත කාලයම කරපුවේ කාම සංඥා වඩපු එකයි කරේ, ව්‍යාපාද සංඥා වඩපු එකයි, වීසා සංඥා වඩපු එකයි. මොකද ඒ වඩනවා කියන්නේ දැන් කාමයට හිතක කාමයට හිතක නිකන් පොඩි කෙස් ගහක් හරි එහා මෙහා වුණොත් ඔයා ඩක් ගාලා කාමීතකේට යනවද නැද්ද? පොඩි දෙයක් එන්න ඕනේ. හරි? පොඩි පොඩි හුලනක් කරනවත් ඇති. චූටි දෙයක් ඇති. පොඩි එක පොඩි යාක කොනක් ඔය අස්සගේ මුල්ලගේ චූටි කෑල්ලක් දැක්කම හොඳටම ඇහුව පොඩි දෙයක් එන්න ඕනේ. අංශු මාත්‍රයේ පොඩි සිග්නල් එකක් විතර ආව ගමන් ඒක දින කාම සංඥාව. කාමයේ හිතර. හිතර සංඥාව කාපු ගමන් ඡක් ගහ කාමිතක් එක යනවා. ඊට පස්සේ ව්‍යාපාද වෙන්න ඕන පොඩි සංඥාවක් කාපු ගමන් පාරස් ගලක් යනවා. දැන් අපි ඔකට කියන හොස්සලගේ මැසේජ් එකක් දැක්කේ. ඒක පොඩි දෙයක් ඉන්න ඕන නෑ. අර දා දේවල් ඉන්න ඕන නෑ. හරි. මාත් ඒ හන්දනේ ඔන්නේ ඉන්නේ. ඊ මම බල මේ අර අතන මේ සිංකේකේ මේ බත්තරන් එපා කියලා කිව්ව කොහොමද අපේ ඉන්නේ මාතේ බත්තරන් එපා කියලා කිව්වා. බත්තරන් එපා කිව්වම දැන් මාතේ වඩාත් මොකද සත්කාර කරගෙන එහෙම ඉන්නේ. එයා කිව්වා මේ බත්තරන් එපා ඔබ දැන් ලොක් වෙනවා කියලා මේ මට දැනුණා කියලා. ඊට පස්සේ කියලා වෙනවා කවුද බත්තික කල්ලා. බැංක උදේ ගිහිල්ලා දැන් හරිනවා අපි නරන්නේ දැන් හන්ද මාව අත දාලා ඔබ සුද්ධ වෙයි අයියා ඉන්නවා සුද්ධ දාපු අය සුද්ධ කරලා හරි මේ හොඳට අලෝකෙන් අදේශයෙන් අමුවේ මට දාන කිරියක් ගන්න හිතපු මිනිස්සයා මෙහෙම කරා කියා දැන් ඔබ දුන්නේ යකා නැති වාටිලක් දාන දෙන්නේ ඒ කියන්නේ ඒ සංඥාව ආපු ගමන් හරි ඒ සංඥාව එයාට දැන් යකා නම් ඉන්න සංඥාව මොකද්ද සංඥාව වාටිලක් මොනාරි සිද්ධියකදී අර මව පාර්ශවයේ කෙනාට මොකක් හරි වෙනවා. මෙච්චර මව පාර්ශවයේ මොකෝ කියයි.
ඕක මොහොම තමයි ඔකත් එහෙම ඔක මේකත් එක තාත්තත් එක මුදු පරම්පරාව දැන මට කියන්න තමයි හරි ඉස්සෙම හදන්නේ මම මම ආපදායන් ඉඳලා බඩ පයින් ගමයි කරන්නේ මගේ අදමයි ඔය පොඩි දෙයක් උනේ පොඩි මුළු පරම්පරාව ඇදලා අර දීලා දිනයි ඒ ව්‍යා මිස සංඥා වඩලාදී වඩලාදී හා අපි හැමෝම මේක වැරදලා කියලා නෙමෙයි අපි එහෙමයි වඩලාදී ඇයි අපි දන්නේ නැහැ රෝගෙන් වැඩේ ඕකෙන් මෙලි මහරලා පාවිලා කියලා අපි දන්නේ අපි මිස සංඥා වඩලා තියෙනවා ඒක චූටි කරදරයක් වෙච්ච ගමන් මහා වරදයක් කරගන්න හරි මිස සංඥා වඩලා ව්‍යාපාර සංඥා චූටි දෙයක් ඇති යහනයි කාම සංඥා තේම පොඩි පොඩි කාම ගැල්ලා පොඩි ගැල්ලා ඉන්න පටස් ගාලා කාම විතරක් ගිහිල්ලා ඔක්කොම වැඩ වෙලා ඉවරයි හරි එතකොට ඒ සංඥා වඩනවා දැන් මේක තේරි මේ මොකද මේක වෙන්නේ කියලා දැන් වාහන ඉවරන පුළුවන් අය මේක තේරි ඇති දැන් වාහනේ බලන පොඩි වෙන කාලේ දැන් අර රතු පාට ලයිට් එක ගන්න නාත්තන්න ඕනේ පොඩ දිබ්බාම යන්න ඕනේ එහෙම කියලා සංඥා ටිකක් තියෙනවානේ දැන් එහෙම සංඥා දැන් ඕක පුරුදු වෙනකම් මුලිකේදී හොඳ අල්පනාවෙන් ඉන්න ඕනේ නැත්නම් රතු එකෙත් යනවා පොළේකේ නවත්තන්න ඉන්නවා එතකොට මේක හරියට තාම හරියට මේ සංඥාව තාම බැරිලා අන්තිම පාරට පුරුදුචාර මොකද මතක ගියේ හරි එක්ස්පීරියන්ස් එක දැන් ඉතින් ටික දවසක් ඕම ගිහිල්ලා වාහන දැන් හිටට පුළුවන් එතකොට මොකද ඒක මාර මුදට සංඥාව වැඩිලයි තියෙන්නේ එතකොට දැන් මොකද වෙන්නේ අරේ රතු වැටෙනකොට මේ බ්‍රේක් ගෑයියා ඉවරයි පොළ දින නුංගර පාරල යනවා නැවත්තන්න හිතන්නේ නැහැ ඒ කියන්නේ අර සංඥාව වැඩෙනවා ඉතින් අපි හැමතිස්සෙම කාම සංඥා වඩනවා ව්‍යාම සංඥා වඩනවා විංස සංඥා වඩනවා වඩලා ඉතින් කෙලිම අදලා පහ ඇලියටම යනවා දැන් ඔයා මේ බේර ගන්න අමාරු ඒකයි ඔයා මේ වෙනකොට කාම සංඥා උපරිමයට වඩලා ඕ කවුරුක් අතවාර කිව්වේ නැහැනේ මේ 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 රූප බලන්න එපා මේ සිද්ධ වහන්න එපා රූප බල බල ටීවී බල බල ඉකතුවාගේ කාමයේ වැඩෙනවා මේ සිද්ධ වහන්න එපා ඔයාගේ ඉතල ශබ්ද කාමයේ වැඩෙනවා මේ රස විඳ විදි ඉන්න බෑ එහෙම කිව්වේ නැහැනේ කිව්වම රස විඳපන් සිද්ධ වහපන් ඔක්කොම කිව්වේ අනිත් පැත්තටමයි කවුරුවක් මේ පැත්තට කිව්වේ නැහැ මම කියන්නේ කියන්නේ අනිත් ඔක්කොම කියන්නේ මේව කරන්න කියලා එතකොට දැන් හොන්දට වඩාගෙන ඉන්නේ හැමෝම කාම සංඥා ව්‍යාපසා නිසඤ්ඤා වඩාගෙන වඩම් තියෙන නිසා ඒකට අදාළ පරිසරයේ රූපයක් දැක්කොත් සත්‍යයක් ඇහුනොත් ගඳ සුවඳක් ආවොත් ඊපස්සේ පහසක් ආවොත් හිති බිල්ලක් හරි ආවොත් ඡග්ගල කාම විතකේද ව්‍යාපාද විතකේද නිසල් විතකේද යනවා එතකොට කර්මයක් රැස් වෙනවා එතකොට මොනවද හැදෙන මේව තියෙන්නේ ලෝභ දේශ මොහ අපි අර ලෝභ දේශ මොහ කියන ලයිට් තුනේ විදිහේ කාම විතක්ක ව්‍යාපාද විතක්ක වීසා විතක්ක රාගයෙන් හැදෙනවා ලෝභ එක දේශයෙන් හැදෙනවා දේශයෙන් මොහෙන් හැදෙනවා මොහේ එතකොට දැන් ඔය කාම විතක්ක ව්‍යාපාද විතක්ක වලට ඔයාව අවු වෙනවා කියන්නේ එහෙම නැත්නම් කාම සංඥා ව්‍යාපාද සංඥා වීසා සංඥා වඩනවා කියන්නේ තව වචන වලින් කියනවා ලෝභ දේශ මොහ වඩනවා කියනවා ඒතකොට ඔයා මෙච්චර කාලයක් තිස්සේ කරේ ලෝභ දේශ මොහ වඩපිට නම් දැන් මොන වෙලේ නවත් ගන්න කාලය ඇවිල්ලා දැන් ඉතින් ඉතින් නම් ඉතින් කියන්න වල පල්ලේ දැන් අපහන්නේ ඊට වඩා වඩා පල්ලේ යනවා හරි එතකොට දැන් ධර්මයේ අහන තේරුම් ගත දේ තමයි අපි යාරත්ත මෙහෙම ලෝභ අක්ෂර මූලයේ හැදෙනවා කියන මෙහෙම අර කැමැති අරුණක් ඇවිල්ලා ඊට පස්සේ අපි ඒක ඉස්පස්සේ වඩිත් වෙලා සුබ විඳලා ඊට පස්සේ ඒ විදිහයි පාර ඕන වෙලා සෝමන සුඛිතාල දාලා ඒක උන්දායි වටින සාරයි නීමයි නීමයි කිය ඉතලා සම්පිට රොඩ බැලලා අපි අපේ වැඩේ අවුල් කර ගන්නවා. දැන් අපි වෙන වැඩේ දෙන්නේ. එතකොට මේ පරි අපි දන්නවා කැමැති අරුණේ මේ පරි සම්පන්න තමයි රාග බවට පත් වෙලා රාගංශේ ව්‍යාප්ති වෙන නිසා මම කාමිතර්කයට ආවේ කියන එක දැන් ඔයා ධර්මානුකූලව දන්නවද නැද්ද? අවුල් හරි දන්නේ නැත්තම් තේරෙන්නේ නැත්නම් ආන්නේ. ඒක එහෙම වෙනවා කියන එක දැන් හොඳට තේරුලා තියෙන්න ඕනේ. හරි ඊළඟට තමයි අපමණිය අරුණා තාම පරිසම්පන්නව මේ දේශ උපදවගෙන මේ අර දේශය ගැන හිතලා කියලා කරලා ඒක වර්ණනා කරලා අපට දෙන්න වටින් කියන්න ඕනේ කියලා රෝමනස් උපචාර විතර විතර කරලා කොහොමද දේශ බාරපත් වෙලා දේශ මේ සංඥා වඩලා වඩලා දැන් ඔයාට තාත්තාල ව්‍යාපාරිකයක් වෙනවා ඕක අවුත් මම විනාශයි කියන එක දැන් හොඳටම දන්නවා ඒ වගේම තමයි මෝහත් එයිමයි පරිසම්පන්නව හදනවා මෝහයෙන් එවිලා මිනිසා විතර්කයට ඇවිල්ලා නැත්තම්
මේ මොන්ගේ මල කරදරේ කියලා හිත මේව කරගෙන මෝහ අසුර මූලේ කරගෙන ඉන්නවා. එතකොට දැන් මොකද උනේ බුදුහාමුදුරගේ බණ අහලාම ප්‍රඥාව අඹ උනා කියලා හිතමු ඈ. අනතුරු ගැවුවොයි ධර්මශ්‍රවණේ ප්‍රඥාව ආවට පස්සේ යා මොකද කරන්න ඕනේ? යා වේර ගන්න නම් නෙක්ඛම්මෙට යන්න ඕනේ. වේර ගන්න නම් අව්‍යාපාදෙට වේර ගන්න නම් අවිචාරයෙන් වෙන වෙන විදි නෑ. හරි වෙන විදි නෑ. කාමය ආවම හඳුනගෙන නෙක්ඛම්මෙට යන්න, ව්‍යාපාදේ ආවම හඳුනගෙන අව්‍යාපාදෙට යන්න, විහිංසාව ආවම අවිහිංසාවට යන්න ඕනේ. දැන් මේවට බුදුහාම අපි ඉස්සරහ දානවා. දැන් මෙතන කියන එක එක දේවල් උපදේශ දීලා දිනවා. දැන් රාගයේ කාම විතක්කේ නෙක්ඛම්මෙට ගන්න මේ කාමයන්ගේ මයින් වෙලා කාමයන්ගේ අයි වුණාට මදි පොඩ. මදි තවලියක් මේක අසුබ විදියට දකින්නත් ඕනේ. අසුබ විදියට දකින්න කියන එකේ හේතුව තමයි කාමයේ සම්බන්ධ ඔයාට එන හැම එකක්ම ඔයා සුබ විදියට තමයි දැන් හිතන්නේ. ඔයාට හොඳක් වුණා. අම්මෝ අඬ නැහැ මට තමයි අම්මෝ කියලා එන්න හරි. අර හොඳ සුබ දෙයක්, හොඳ දෙයක්, වටින දෙයක්, නියම දෙයක්, මරු දෙයක් වුණා කියලානේ. ඔයාට කාම ආවම හිතේ හැම කාමයක රූප කාමයක් හම්බුනාම තේමයි. ශබ්ද කාමයක් හම්බුනාම ඔයාලා සතුටු නැද්ද? හරි. ඒකෝර පොට්ටම්බ කාම, ධම්ම කාම හැම කාමයකටම ඔයා හරි හොඳ, හරි සුබයි, නියමයි. හරි. ඉතින් ඔය පස්සේ දැන් මෙතන බලලා හලන්නේ දැන් එතනින් මැරියන් නැහැ උගන්නේ. ඉතින් එහෙම තමයි හිතෙන්නේ. හැබැයි එහෙම හිතෙන්නේ ඉතින් ඔයා රෝගයක් සිදු කරනවා කියලා දන්නේ නැහැ නේ. ඔයා විනාශ කරනවා කියලා දන්නේ නැති නිසා එහෙම තමයි මෙච්චර කල් හිතුවේ. ඉතින් දැන් එකපාරම අනිත් පැත්ත ගන්න බැහැ. දැන් ඕකේ අසුබය දකින්න. ගොම්ම වන් ඉවරයි කියලා හිතෙන්නේ. සුබයි තමයි. හොඳ සුබ. මම ඉවරයි. අනේ එහෙම හිතෙන්නේ. හරි. මේකෙන් නම් මට හොදක් වෙන්නේ නැහැ. හරි. එහෙම හිතෙන්නේ. ආ ඕ කාමේ කියන්නේ මෙහෙම කියලා නිකන් අර බොහොම පිළිකුල් කියන්නේ මේ. ඔයාට පලාත මගේ අතර මායිම ගන්න වටින්නේ නැහැ මං කියලා අන්න ඒ වගේ හිතෙනවා. හරි. හැබැයි ඇත්තටම ඉතින් එහෙම නෙවෙයි. යා මදයාම ළඟ තියාගත්තා හොඳයි කියලා හිතෙන්නේ. කොහොමද අනිත් පැත්තට ගහන්න මේවා ඉතින් මෙහෙම කරා. දැන් ඇවිල්ලා තියෙන අපහායන් කල්පනා කරලා බලන්න. හරි. වාසියට කරා. හරි. එතකොට දැන් ඒකට අසුබ විදියට මේක දකින්න කියලා. සුබ එකක් නෙවෙයි මේ මට වෙන්නේ කියලා අසුබයකට කියන ආදීනව දකින්න. ආදීනෝ මෙලේ කරන ඕනේ. එතකොට තමයි තමයි අයින් වෙන්නේ. නැත්නම් හරියම අපි හරි. ඊට පස්සේ දේශයට අනුගමන බුදුහාමර කියනවා අව්‍යාපාද වෙන්න. ව්‍යාපාද වෙන්න එපා. අව්‍යාපාද වෙන්න. හැබැයි අව්‍යාපාද වෙලා මදි. අයර මේක වඩන්න දැන් ඒ දැන් මොකක්ද ප්‍රශ්නේ කියලා රාත්‍රී කාලේ වල කේ කියන්නේ. ආරේ ආදී මම ඒ කියන්නේ නැහැ. ඉතින් එහෙම ඉන්න එහෙම හරියන්නේ නැහැ. අනිත් පැත්තට හැරලා අයර මේක වඩන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට තමයි අර සම්පූර්ණ අර අර බුදුට මේක කරන්නේ නෙවෙයි. බුදුහාම කියන දේ ඒ දිහා අපි කරන් ගියා ආවේ. ඒ ලහපට මේවා දුන්නේ එහෙම කිව්ව කියලා හරියන්නේ නැහැ. ඔයා අවකෝ හදවතින්ම මේක කෙරෙන්න ඕනේ. දැන් ඒක කෙරෙන්න තමයි අර සංසප්පරි පරියාය සිස්ටම් එක කියලා දුන්නේ. දැන් කවුරු හරි ගන්න හරිය අපිට උත්තර කරෝ. දැන් ඒ අපිට උත්තර කරන්නේ දැන් ඔයා එහෙම එකක් කලින් කරලා තියෙන නිසා. දැන් මේ මිනිස්සයා පව් වැඩි එනියම වගේ කරුණට ගන්නහම මට මේක දැන් කරනවා. පව් වැඩේ දැන් යා එහෙම කරලා යා ලක්ෂණුණිකේ මේක විපාකෙ විදිනවා. මම කරපු වැරද්ද නිසා එන්නේ පව් දෙන්නේ කියලා මට අවංකවම අර මට හිරියර කරන අපරිුත්ත කරන කෙනා කෙරෙහි මෛත්‍රියක් අනුකම්පාවක් කරනවා දැක් හිතේ ඇතර එන්නව. ඇවිල්ලා එයාට යහපතක් වේවා, මොදක් වේවා, ධර්මය හැම ලැබේවා මොනවා කියලා එන එක තමයි එන්නේ. ඒක තමයි දේශය අයින් කරන ක්‍රමය බුදුහාමුදුරුවෝ දීලා තියෙනවා. හැබැයි මනෝවිද්‍යාවෙන් කියලා දින කියන 10කට ගයිද කියලා. ඕන එකින් 10කට ගනලා හරි ඊපස් මොකද බුදුහාමුදුරුවෝ කියන්නේ නැත්තම් බුදුහාමුදුරුවෝ කියුවේ නැත්තම් වාගේ ප්‍රඥාව වැඩෙන්නේ ප්‍රඥාව වැඩෙන බුදුහාමුදුරුවෝ කරන්නේ. හරි. අවදි දෙම්බරියවා. තලස්තර විසඳු. එතකොට මොහොය. මොහය කියන්නේ විහිංසා. විහිංසා කියන්නේ දැන් ඔයාලා කියන කරදරයි කියලා. අර ඒක කරදරයි කියන්නේ කරදරයි ආමයි කරදරයි. තරදරයි දෙදරෝගෝලේ තරදරයි අනිම කරදරයි දේශපාලයන් තරදරයි හැමෝගෙම කරදරයි තරදරයි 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 කියලාම හිතේ. හරි. ඒ කියන්නේ මොනවා කරදරයි කියලා කියනවා ඔයා මොහොනේ ඉතින් ඔයා බලන්නේ කරදරයක් නැතුව මෙහෙට වෙලා ඉන්නනේ ඔය ඕනෙලා ඒක නේ කරදරයි කියන්නේ. එතකොට ඔයා වහාම ක්‍රියාත්මක වෙලා මේ මොකද මට අම්මෝ කොම්මේ මේ අනේ අම්මෝ වන්න මේ ඉන්න තරදරයි අනිත් පැත්ත හැරිලා ඔයා මම නම් කාටවත් කරදරයක් කරන්නේ නෑ. මම පුළුවන් තරම් අනිත් පැයට උදව්
කරනවා කියලා මා වෙනවා. එතකොට දැන් බලන්න මේක මාරුච්ච ගමන්. මාරුච්ච ගමන් තියෙන්නේ අලෝභ අදේශ අමෝහ. මේක කරොත් ලෝභ දේශ මොහ. හරි? එතකොට බුදුහාමුදුරු කියලා තියෙන මොකක්ද කියලා මේ ගිරිමාන සූත්‍රය මේක හරියට තියෙනවා අපි බලමු. ගිරිමාන සූත්‍රය කියන කතමාචානන්ද පහන සංඥා. ඉදානන්ද වික්කු උප්පන්නං කාම විතක්කා. කාම විතක්කයක් ලැබුණොත් උප්පන්නා කාම විතක්ක නාදි වාසයේදී පඩහක් විනෝදයේදී ගැති කරති අනභාවම් ගමේ කාම විතක්කයක් ලැබුණොත් මෙන්න මේ පහ කරන්නේ උප්පන්නා ව්‍යාපාද විතක්ක ව්‍යාපාද විතක්කයක් ලැබුණොත් මෙන්න මේ පහ කරන්නේ නාදි වාසයේදී පඩහක් විනෝදයේදී ගැති කරති අනභාවම් ගමේ හරි ඊළඟට උප්පන්නා උප්පන්නෝ නාදි වාසයේ උප්පන් උප්පන් අනභාවම් ගමේ උපන්න විහිංසාවිතක්ක හරි විහිංසාවිතක්ක කියනොත් නාදිවාසි පජාති වෙනුදිති ප්‍රතිගත කරනවා ඊට පස්සේ කියනවා උපන් නූපන්නේ උපදුනේ වසා උපදිච්ච නැති පාපකේ අකුසලේ දන්නේ නාදිවාසීති පජාති උපදුනේ වේ ඉදුනේ නැති ඒ ඔක්කොම ආයි නාදිවාසි පජාති විනෝදේදී දැන්ති කරොත් කියලා අන්න එහෙම එන්නේ එහෙම සංඥාවක් ඔයා වඩා ගන්න පුළුවන් නම් ඔයාලට තියෙනවා පහන සංඥා වැඩිලා. දැන් මෙතන කරන මොකද සංඥා වැඩිලා තින්නේ? ආම සංඥා, ව්‍යාපාස සංඥා, වීසා සංඥා වල වඩලා ඉන්නේ ඈ. දැන් එහෙම වඩලා ඉන්න කියලා බුදුහාමුදුරුව අවවාදයක් දෙනවා. ඕකේ ගියොත් නම් ඔයා ඉවරයි. ඒක නිසා ඔයා පහන සංඥා වඩා ගන්න. මොනවා පහන සංඥාද? කාමයේ පහණය කරන්න, ව්‍යාපාදයේ පහණය කරන්න, වීසා පහණය කරන්න පහන සංඥා වල කොහොමද පහන සංඥා වඩන්නේ? කාමිතකයක් ආපුවම නාදි වාසයේ මලේ විනෝදී දානිකව දරබාවන් ගමේදී කියන කරා. මොකද අපි මේ වචන වලින් කියන්නේ කියලා බලමු. නාදි වාසයේ කියන්නේ ඉවසන්නේ නැහැ. ඒක බාර ගන්නෙ නැහැ. දැන් මේ විනෝද දැන් උන ආවා කවුරුරි කොරලා ගෙදෙට ආවා. ඔයා මොකද කරන්නේ? එයා බලන් ගන්නෑ. එයා ගන්න මොන දෙන්නෙත් නැහැ. ඒක අර දෙන්නෙත් නැහැ. මොකුත් නැහැ. ඒ වගේ මොකුත් නැතුව ඉන්නවා. එතකොට එයා මොකද වෙන්නේ? කිසිම නැගීලා දැක්ුවේ නැහැ. ඉතකොලෙන් යනවා යනවා යන්නේ තමයි මේ ගේත් යන්නේ තමහරු මොකද ඒතර මොකද කරන්නේ දත්තා කොල්ලා ඒතකොට කරන්නේ එළවන්න දක්කන්න වජන්ති කියන අර හරක් දක්කනවා නේද ජහ ජහ කියලා අර දක්කන් ජහ කියලා දක්කනවා නේද අර දක්කෝ එයි ජහ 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 කියලා කියනවා නේද ඒ ජහ කියන්නේ මේ ජහ තමයි අජහ හරම ජහජා කියලා එතකොට මොනවම උදාහරණ. මිරිකාගෙන හරම ජහජා කියන්නේ. ඌ නැවතුනහම හරකේ ගුවන් පාරේ එහෙම නැද්ද? මේ ගාන්නේ නේද? මම පොළොවේ යනකොට ගුවන් පාරේ විහාර. මේ හරකේ ගුවන් පාරවල දැන් හරක් දැන ඌ නැවතුනා ජහජා කියලා. ඇදලා ඉවර මහරක පස්සේ නේ. එතකොට මේ ඒ ජහජා මේ තියෙන්නේ අන්න දක්කලා අයින් කරනවා. රුපියාව යන්නේ ජහජා කියලා එළවලා දා. ඉවත් කරලා ඉස්සෙල්ල බාර ගන්න ඉස්සෙල්ල මූ ගණන් ගන්න නැති විතර බලන හරියන්නේ නැහැ මූ ඒ දෙක ගන්න නැත්තම් එලවන්න ඕන විනෝදේ කියන්නේ කිසිම විදිහකින් ක්‍රියා ළඟේ හිතේ තියාගන්නේ නැහැ සම්පූර්ණයෙන් බැහැර කරනවා වැටි කරොත් කියන්නේ කෙලවක් කරනවා ආයි එන්න දෙන්නේ නැහැ හැබැයි අනබවන් ගමේ කියන්නේ නම් ආයි මොනම හේතුවක් නිසාවත් ඒක එන්නේ නැති තත්ත්වයකම පත් කරගන්න ඕන කියනවා අලු කරන පුච්චල දුල මේ දිලි කියලා පුච්චල අරුටි ගන්න අරුටිද කියලා ළඟට දානවා යන්න කියලා අන්න එහෙම බුදුහාමුදුරුවෝ කියලා ඒ වගේ විනාශම කරන්න ඕනේ අන්න දැන් මොනවද මේ විදිහට කරන්න ඕනේ කාම විතක්කයක් ආවම ඒක කරන්න ඕනේ ව්‍යාපාද විතක්කයක් ආවම මේක කරන්න ඕනේ වීසා විතක්කයක් ආවම මේක කරන්න ඕනේ එහෙම කර කර පුරුදු වුණොත් ඊට පස්සේ ඔයා කාම මෙතෙක් කල් කාම සංඥා වැඩිව ව්‍යාපාද සංඥා වැඩිව දීපා සංඥා වැඩිව කියලා දැන් අනිත් පැත්ත වඩන්න පඩම් ගන්නවා අනිත් පැත්ත වැඩුවා මොකද වෙන්නේ බලන්න මානික කර්ම සහිත සමානාත ඉහත්මේම පීඩා රහිතයි උපායාස රහිතයි පරිදා රහිතයි සුඛයෙන් විසි දැන් මෙතන දුක නිති මේක අදහුවම ඍතුකේ මේ ඒ විතරක් නෙමේ කය විදි මරණින් මත්තේ සුඛතිය යමතිදී මොනවා කරොත් දෙහි වෙන්නේ නෙක්ඛම්ම විතරක අව්‍යාපාද අවිංසා ඕමතරන්නනම් නෙක්ඛම් සංඥා වඩන්න ඕනේ අව්‍යාපාස සංඥා වඩන්න ඕනේ අවිංසා සංඥා වඩන්න ඕනේ
ඒ කියන්නේ වෙන භාෂාවකින් කියනවා නම් අලෝපදී සමෝ වඩන්න ඕනේ. ඒක තමයි එකම විකල්පය. දැන් ඉතින් ඔයා කල්පනා කරනකොට ඔයා දැන් මෙතනට කොහෙ යන්නද? ඉතියේ තාමත් ඒ යන්නුන ඒ විදිහට ඉන්න නැත්තම් මේ බුදුහාමුදුරුවෝ විදිහට ඔයාව වෙනස් කරගන්න. දැන් මට කියන්නේ මේ ධර්මයේ කල්පනා කරන පොතෝ ලියන් ගීත කියලා ඔයාට සිතක් වෙන්නේ දැන් ඉඳලම ඔයා හැසිරෙන විදිය වෙනස් කරොත් ඔයාට පුළුවන් දැන් තේ තවලි තේරෙනවානේ. මේ දිනකට පුළුවන් නම් මේ මෙකම අව්‍යාපාද අවින්දා සංඥාවලි තේබොත් අරෝගෙන් අදේශේ අමෝයි කර්මාන්දාය මාත්‍රි කරන දැන්ම ප්‍රැක්ටිස් කරන. හරි දැන් මේ අපි වෙනදා වල සාකච්ඡා කරනකොට සතිය සතිය තමයි කරේ. ඒක මම කියන විතර සතියේකොට මේ කරලා ඉන්නේ කියලා. සතියක් සතියක් ප්‍රැක්ටිස් කරලා ඉන්න. ඒතකොට යා ආ ධර්මයේ දැකලා ඉන්නේ ඊළඟ සම්පීඨිකයන් ගන්න. ඒතරම් හරි උපවාම කියන කියාම කොච්චර සාමයක් තියෙනවද කියලා අත්දැකමයි එන්නේ. හරි දැන් පුළුවන් ඒ දැස්නේ. මේ ටික අනිවාර්යයෙන්ම ඔයා කරන්න ඕනේ. ඒක තමයි මම අර ධන මුල්ල ඉඳලම කිව්වේ ඔයාට කරන්න තියෙන එකම දෙයයි. ලෝකදේශ මොහෙන් කරපු හැම දෙයක්ම මේ වෙනකන් රෝගයෙන් දේශයෙන් කරපු හැම දෙයක්ම අලෝභයෙන් අදේශයෙන් අමුණු කරන්නයි ඉන්නේ. අලෝභදේශම වල බයින්න දෙයක් නැහැ. ලෝකදේශ හැම එකක්ම අලෝභයෙන් අදේශයෙන් කරලා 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 දැන් ඔයාලා ලෝකදේශම එකක්වත් නැති වෙච්ච ගමන් ආපෝ අලෝභදී සමෝල්ට ඇති වැඩක් වෙන්නේ නෑ. ඒක අලෝභ සමෝල්ට ඇති වෙනවා. ඒතකොට දෙලිමාර ඔරුව අත්තරිය වෙනවා. ඔරුව එන්නේ ඔකට වෙන්නේ. ඔරුව අලෝභදී සමෝල්. ඔරුවත් ඕනේ. ඒතකොට හරි ඔරුවත් අත්තරිය ආයි අලෝභසම ඕනේ නෑ. අලෝභසම ලෝභදේශම ඔයාම පොඩ්ඩක්වත් නැත්තම් ආයි අලෝභදේශම ඕන වෙන්නේ නෑ. ඒක පොරු. ඔරුව අත්තරිය දෙලිමාරා දැන් මේ රහත් කියලා නම් කරන්නේ කියන්නේ ආයි මරණ විද්‍යා කියන එක දැන්. ඒකෝර හැබැයි ඉතින් දැන් ඉතින් මොකද දැන් මේක මේ පොඩ්ඩක් මේ ගේම් කියන එක මේ පොඩ්ඩක් නවත්තලා රහත් වෙන්න පුළුවන් කියලා කියන දේ පුළුවන්. ඈ ඔය පොඩ්ඩ වෙනස් කරන්න දෙන්න. මේ හරිම ලේසියි. හරි මලා මොන වුණත් අලෝබදී සම්මරුවත් අලෝබදී සම්මරුවත් මේ වල වාසි මම නෑ අලෝත් නම් මම දෙනවා වල එහෙම කිව්වොත් ඒක ඉවරයි. හරි මරුවත් අලෝබදී සම්මරුවත් වෙන විකල්පයක් නැහැ. වාසි ඒකයි. නැත්තම් ඔය ඉඳිලත් මහා විනාශය දැනුන හොඳටම ධර්ම කරුණ වලින් පෙන්නවා. එහෙනම් අපි මේ ඒ ගිල ආයෙත් කුල කරා කියලා සඳහන් කරා.